Hello. Afternoon, sir. Good afternoon. I think you all are there to participate for today's session, two lectures. Today the topic is based on the time management. But now the time is 3 o'clock. I can see only 84 login. So I think we'll have to critically looking into this topic today itself, because three means three. So that is the time management. So I will get some examples during the session where we are going wrong and how to correct, or how we can correct all those areas, because it's a good topic. But I was expecting actually at least before 3 o'clock by 2:55 everyone. I think we have about 100 plus participants. All will log on well on time, but I think that we'll have to critically look into this subject as well. So, silo denadama suba sandhyawak weva. Man kemathi hamogema videos on karanna puluwan nam apita prashnayak nathi taakkal apita videos ekka yanna puluwan wei. හැමෝටම මගේ ස්ක්‍රීන් එක පේනවද පැහැදිලිද? පේනවා සර්. පේනවා. Yes sir. Right. මගේ වොයිස් එක ඔඩිබල්ද හැමෝටම ඇහෙනවද කැඩි කැඩි දැනෙන්නේ? Yes sir, clear sir. Clear. Thank you very much sir. Okay. Thank you. මම බලාපොරොත්තු වෙන ඔය මේ ආරම්භෙදි තිබුණු ඔයගලන්ගේ උනන්දුව ඒ මගේ ලෙක්චර් එක පුරාම තියෙයි කියලා. सामान्य लेक्चर एक करने को मैं बालापुरुष थे ना टू वे पार्टिसिपेशन ने का के अन्य वन वे प्रैक्टिक के करने वे उगलो थे क्या कहते वाला मैं सब्जेक्ट ने कराने मगे बालापुरुष थे हिंदा आप इटे प्रायोगिक गैटलो आ फिजिकल बैरियर का तीना फिजिकली हम बने बैरियर का हम मैं टॉपिक के कतारन होंदम होंदम तैनता माय මේ කෝස් එකේ අපි උපරිම ලෙක්චර්ස් ප්‍රමාණයක් ඔන්ලයින් දැම්මෙත් ඒ ප්‍රශ්නේ හින්දා හරි coming back to the today's topic lecture number 5 and lecture number 8 I'm going to cover two lectures two credits reducing unproductive time and how to deliver your KPIs and secrets on time management so මේ ටොපික් දෙකම සාමාන්‍යයෙන් මම හිතාගෙන ඉන්නවා plan කරගෙන ඉන්නවා පැය දෙකක් දෙකයි පැය දෙකකට වගේ කාල සීමාවකදී cover කරන්න ඔයගලන්ට in between interval එකක් දීලා ඒ අතරේ මම කැමතියි ඔයගොල්ලෝගේ active participation එක chat box එක පාවිච්චි කරන්න එහෙම නැත්නම් මම ඔයගලන්ට ආරාධනා කරනවා කතා කරන්න කියලා එතකොට ඒ වෙලාවට කතා කරන්න එහෙම නැත්නම් අපිට පුළුවන් hand raise icon එක පාවිච්චි කරන්න එතකොට මම දන්නවා කාටට ප්‍රශ්නයක් තියෙනවා කියලා අපිට ඒ විදිහට මේ lecture එක කරගෙන යන්න පුළුවන් අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේක two way communication එකක් මට सहभागित्य अवश्य वीडियो ऑन करांग इन बैंडविड्थ के प्रश्न मम की वीडियो ऑन करना अवश्य लेक्चर के दी वैडक अमतर वैडक्टर लेक्चर के दी कदापि मित्र मैं एक टीम मेंबर्स पै देखा भावित करना इन्वेस्टमेंट राइट मेक मंगाने मूल के अंदर मार्क මම කවුද කියලා ඔයගලන්ට අඳුන්වලා දෙන්න අවශ්‍යයි මොකද මම මේ ලෙක්චර් එක ක්‍රීම්ද සුදුසුකම් තියනවා ඒ හින්දා තමයි මේ මේ ස්ලයිඩ් එක දැම්මේ මම මේ ගැන කියවන්න යන්නේ නමුත් මම my first degree is from Peradeniya BC agriculture in Ahonsin from University of Peradeniya and I did my MBA in specializing in human resource management from University of Sri Jayawardenepura and at the moment I am reading my so with my 22 years experience in plantation management and human resource management so I am thinking that I am qualified to do this lecture to you so with that note I am going to start my lecture but even though I mentioned this is there are two lectures there are two topics to be covered mama mage lectures dekema tiyena sieluma content ekak lecture learning sticker man ekak theme ekata dala thiyen
ඒ තීම් එක තමයි the next train. අපි ඒක සිංහලෙන් කියන්නේ ඊළඟ කෝච්චිය අල්ලමු. Right. මම මේක මෙහෙම ගන්නවා. ලංකාවේ දැන් අවුරුදු එකහමාරකට දෙකකට කලින් ලංකාවේ විශ්වවිද්‍යාල දෙකක සමාජ විද්‍යා social sciences researchers ලා රිසර්ච් එකක් කරා. ලංකාවේ දුම්රිය ඒ කියන්නේ රේල්වේ ස්ටේෂන්ස් වලට උදේ වැඩට රේල්වේ හරහා වැඩට යන අයගේ සමීක්ෂණ කරා. ඒ අය බැලුවේ මේගොල්ලෝ උදේට වෙලාවට ඒ කෝච්චිය ගන්න එනවද කෝච්චිය නියමිත වෙලාවට පැමිණෙනවද රේල්වේ ස්ටේෂන් එකට ඒගොල්ලන්ගේ අනිත් කන්ඩිෂන් එක චෙක් කළ බැලුවා. එතනදී හැමෝම 72%කට වඩා වැඩි ප්‍රමාණයක් කියපු උත්තරේ තමයි අහපු ප්‍රශ්නයක් තමයි ඕගොල්ලෝ කොහෙද යන්නේ? එක එක ප්‍රශ්නයක් ක්වෙස්චන් එකේ 72%ක් දීපු උත්තරේ තමයි අපි යන්නේ ඊළඟ කෝච්චිය අල්ලන්න. අපි යන්නේ ඊළඟ කෝච්චිය අල්ලන්න. 72%ක රෙස්පොන්සස් උනේ ඒක. ඒ රිසර්ච් එකේ. මෙන්න මෙතනින් අපි අපේ සබ්ජෙක්ට් එක පටන් ගමු. මේ හැමෝම බහුතරයක් දුවන්නේ කෝච්චිය අල්ලන්න දැන් තියෙන කෝච්චිය නෙවෙයි ඊළඟ කෝච්චිය. ඔගලන්ට මෙතනින් තේරෙනවා ඇති පොඩි පණිවිඩයක් අපි ටයිම් මැනේජ්මන්ට් එක ගැන ඇයි මෙච්චර වද වෙලා ඉගෙන ගන්න අවශ්‍ය වෙන්නේ අපි ටයිම් මැනේජ්මන්ට් හරියට කරනවා. එකෙන් අදහස් කරන්නේ ඔයගොල්ලෝ කාලය කළමනාකරන එහෙම නැත්නම් ටයිම් මැනේජ්මන්ට් කියන්නේ මොකක්ද කියලා දන්නේ නැහැ කියන එක. නෑ. මම හිතන්නේ ඔතන මේ අද සහභාගී වෙන අයගෙන් 99.9%ක්ම දන්නවා ටයිම් මැනේජ්මන්ට් කියන්නේ මොකක්ද කියලා. ඇයි අපි එතකොට අද පැය දෙකක කාලයක් වැය කරනවා ඒ පැය දෙකක කාලය තුල මෙතන අපි තුමු 100 දෙනෙක් සහභාගීලා ඉන්නවා කියලා. ඒ කියන්නේ මිනිස් පැය 200ක් අපි වැය කළා අපි දැන් ටයිම් මැනේජ්මන්ට් ඉගෙන ගන්න. ඇයි ඒ? ඇයි ඒ? ඔගොල්ලෝ මම කවුරු හරි චෝදනා කරොත් ඔයගොල්ලෝ ටයිම් මැනේජ්මන්ට් ගැන දන්නේ නැහැ කියලා මම ඒක පිළිගන්නේ නැහැ. 99.9%ක් දන්න ටයිම් මැනේජ්මන්ට් කියන්නේ මොකක්ද කියලා. මොකද වැරදි තැන. කාලය කළමනාකරණය ගැන දැනගෙන කාලය කළමනාකරණය නොකරපු නිසා මිනිස් පැය 200ක් වැය කරලා අපි කාලය කළමනාකරණය ගැන ඉගෙන ගන්න වාඩි වෙලා ඉන්නවා. මම කියන එක හරියද? ඔව්. ඇත්තටම වෙලා තියෙන එකයි. ඒ හින්දා තමයි මම මේ ලෙක්චර්ස් දෙකේම කෝ එක සාරාංශය විදිහට අරගත්තේ මගේ තීම් එක the next train ඊළඟ කෝච්චිය අල්ලමු කියන මාතෘකාව importance of time management ගැන කතා කරා. එතකොට සාමාන්‍යයෙන් මම හිතන්නේ දැන් මේ ලන්ච් වලින් පස්සේ කාලය හින්දා මම කැමති පොඩි සිංහල ගීතයකින් අතන මට සමාවෙන සිංහල ගීතයක් ප්‍රචාරය කරනවාට මොකද මෙතන අපේ ද්‍රවිඩ භාෂාව කතා කරන අයත් ඉන්නවා ඉංග්‍රීසි භාෂාව විතරක් කතා කරන අයත් ඇති නමුත් මට මම දන්නා කාලේ ඉඳන් මම ඉතාමත් ගරු කරපු ගීතය ඇතන ගීතේ ගායකය නෙවෙයි වැදගත් වෙන්නේ ගීතේ හරය ඒ ගීතය මම එතෙක් කල මම විශ්වවිද්‍යාලයේ ලෙක්චර්ස් කරනකොට විසිටින් ලෙක්චර් කෙනෙක් ඉදිරියේ ලෙක්චර්ස් කරනකොට මම ගොඩක් පාවිච්චි කරන ගීතයක් තමයි මේ ගීතය. මේ ගීතේ අපිට ඉගෙන ගන්න ගොඩක් දේවල් තියෙනවා ටයිම් මැනේජ්මන්ට් ගැන. අපි කෑම වෙලාවෙන් පස්සේ නිදිමත ගතියක් තියෙන හින්දා කට්ටියකට මට මුණු ටික පේනවා පොඩ්ඩක් සමහරුන්ගේ නිදිමත ගතියක් තියෙන හින්දා අපි සින්දුවකුත් අහලා ඒ සින්දුවෙන් යම්සි පොයින්ට් එකක් අරගෙන අපි අපේ ලෙක්චර් එකට එමු. මම ඔගලන්නේ මියුසික් එක ඇහෙනවද? සවුන්ඩ්ස් ඇහෙනවද? හරි. ඇහෙනවද? සීසි කඩ විසිරුණු සිටිවිලි බුබුලේ නලියන පෙන කැටි වාගේ නැතිව
උදකලා වෙතනි වී සිටියම සිහින ආකරේක වැටුණා වාගේ මෙන්නත් නෑ මොහොතින් මොහොතට ගෙවෙන කාලය ඒ ගීතයෙන් කියන්නේ ගිනියම් ඉර සඳ සිසිලස ඒ කියන්නේ මෝර්නින් සන් ෂයින් එකේ ඉඳන් හවස ඉර බැහැලා හඳ පායනක සාමාන්‍යයෙන් අපි මැනේජ්මන්ට් වල කියන්නේ ඔය කාල සීමාවට රාජකාරී කාල සීමාව කියලා වර්ක් අවර්ස් කියලා right ඒතර ඔය වර්ක් අවර්ස් තුල ඒ ගීතයට හොඳට අහුම්කන් දුන්නා නම් ඔයගලට බලා ගන්න පුළුවන් වෙයි ඒකේ පේලි කීපයක් තිබ්බා අපි හැමෝටම මේ කාලය කියන එක හම්බෙන්නේ පොදුවේ උදේ නැගිටින අපි හැමෝටම අපි හිතමු මේකේ මම උදාහරණ මේ නම් නම් සඳහන් කරලා තියෙන ඉඳන් මම උදාහරණ කීපයක් ගන්නම් කුමුදිනීටවත් උදයන්ටවත් එහෙම නැත්නම් වෙන ඕනම කෙනෙක් ගත්තත් මදන් ගත්තත් ඕන කෙනෙක් ගත්තත් අපි හැමෝටම උදේ හම්බෙන්නේ ඒකාකාර ප්‍රමාණයක් කාලය කියන එක. නමුත් අර මම මුලින් කියපු කාරණේ අපිට වර්ධින්නේ කොතනද? අපි එක එක්කෙනා මේ ලැබෙන කාලය කලමනාකරණය කර ගැනීමට යාමේදී තියෙන දුර්වලතා නිසා තමයි අපි හැමෝම සඳ සිසිලස එනකොට ඉර බහලා යනකොට හඳ පායනකොට දවසේ වැඩ ඉවර කරනකොට අපි අවසානයේදී එක එක්කිනා achieve කරලා තියෙන්නේ targets එක එක levels වලට. ඒ හින්දා තමයි අපිට අවසානයේදී කියන්නේ
ඔයා ප්‍රොඩක්ටිව් ආ ප්‍රොඩක්ටිව් නැව ඔයා අන්ප්‍රොඩක්ටිව් ආ සෙමි මීඩියම් ප්‍රොඩක්ටිව් හරි මොකක් හරි අපි ස්කේල් එකකට වැටෙන්නේ හින්දා ඒ හින්දා අද මේකේ එහිඳ තමයි අපි මේක වැදගත්කම තියෙන්නේ කාලය කළමනාකරණය ටයිම් මැනේජ්මන්ට් සම්බන්ධ රයිට් මම පොඩි ප්‍රශ්නයක් අහන ඕගොල්ලන්ගේ ඕගොල්ලෝ හැමෝටම මේ මං අහලා තියෙන ප්‍රශ්නේ what would have been a scenario would have a control on time ඕගොල්ලෝ සියලු දෙනාටම පවර්ස් හම්බෙලා තිබ්බොත් ටයිම් එක කන්ට්‍රෝල් කරන්න මොකක්ද මොකක් වෙයිද සිනාරියෝ එක මොන වෙයිද ඔයාලට පුළුවන් chat box එකේ දාන්න එහෙම නැත්නම් ඕන කෙනෙකුට කතා කරලා කියන්නත් පුළුවන් මම කැමති කතා කරලා කියනවා නම් crowded වෙන්නේ නැතුව කීප දෙනෙක් විතර කතා කරනවා නම් ඕගොල්ලෝ හැමෝටම control එකක් තිබ්බොත් කාලය කලමනාකරණ කාර්යය control කරන්න පුළුවන් පාලනය කරන්න පුළුවන් නම් මොන වගේ සිනාරියෝස්ද වෙන්න පුළුවන් ලෝකේ සහ ඔයගලගේ ලෝකය ගැන අමතක කරන්න ඔයගලගේ රාජකාරී ස්ථානයේ පවුලේ මොන වගේ දේවල් වෙන්න පුළුවන් ප්‍රශ්න ඇහුවේ නැති වුණොත් මට සිද්ධ වෙනවා නම කියලා ප්‍රශ්න අහන්න. මොකද මම දැන් දකින්න වීඩියෝ එකෙන් ඉන්නවා නම ටයිප් කරලා තියෙනවා මේ හින්දාම තමයි නමයි නම්බර් එක විතරක් දාන්න කියලා කිව්වේ. මම කැමති මේක අපි ඩිජිටල් කියන කෑල්ල අමතක කරලා ෆිසිකලි සම්බන්ධ වෙන විදිහට අපිට පුළුවන් ඒ දේ කරන්න. මොකද ඒක තමයි මේ ෆැසිලිටි එක දීලා තියෙන්නේ. දර්ශනීයකින් මම ඇහුවොත් what would have been a scenario could have control on time. If you have a control on time what would have been a scenario? Okay, till she comes, Madan, what is your answer? Sir, the thing is this, sir, an important thing can be get delayed, sir, and we will be attending an unwanted thing at that moment, sir. Okay, good, good answer. Any other alternative answers from anybody? Hello, sir. Yes. Hello, sir. Yes. Ek loku aayojanayak wenawa, sir. ලොකු ආයෝජනයක් වෙනවා කොහොමද එහෙම කරන්නේ හවුල් වෙනවා එහෙම එකම අවුල් වෙලා තියෙනවා සර් අවුල් ජාලයක් වෙනවා සර් ආ රයිට් ඕකේ අවුල් ජාලයක් වෙනවා රයිට් ඕකේ රයිට් හරි මම හිතන්නේ හැමෝටම කියන්න උනන්දුව තියෙන එක තමයි ඒ කියන්නේ ඕක වෙන කෙනෙක්ට කියන්න පුළුවන් ඉන්සයිඩඩ් උත්තරයක් කන්ට්‍රෝල් තියනවා නම් අපි ප්‍රොඩක්ටිව් විදිහට මීට වඩා අපේ ආයතනයේ දිනු කරනවා මීට වඩා අපේ පවුලේ වැඩ කටයුතු දිනු කරනවා මීට වඩා අපේ දරුවන්ට අධ්‍යාපනය ලබා දෙන්න අපි වෙහෙසෙන්න පුළුවන් ඒ මීට වඩා අපේ රට ගොඩනගන්න වෙහෙසෙන්න පුළුවන් ඔය කිසිම උත්තරයක් මට ආවේ නැහැ අපි හැම ගොඩ කට්ටිය කියන්නේ උත්සාහ කරේ සහ කරන්න කිව්වේ මේක තව අවුල් ජාලයක් වෙයි කියලා මම පොඩි උදාහරණයක් ගන්න අපි බලමු දැන් ඔයාලට වැඩට එන්න තියනවා කියලා හිතමුකෝ 8:00 මාරනකොට ඔෆිස් එකට හරි දැන් ඔයාලන් ටයිම් එකේ කන්ට්‍රෝල් එකක් හම්බුනොත් හරි සෝරි 8:00 මාරට වැඩට එන්න තියෙනවා උදේ අපි හිතමු නැගිට්ටාට පස්සේ 6 නම් 6:00 මාර වෙනකන් මම උදාහරණයක් ගත්තා මම හිතන්නේ මෙතන ඉන්න කිසිම කෙනෙක් ඒ දේ කරනවා කියලා අපි හිතමු 6 නම් 6:00 මාරනකන් දැනට ඔයගොල්ලෝ Facebook එකට ගිහිල්ලා පොඩ්ඩක් බලනවා රයිට් මම තාම කියන ඔයගොල්ලෝ එහෙම කරන්නේ නැහැ කියලා රයිට් එතකොට අපි හිතමු දැන් 6 නම් 6:00 මාරනකන් පොඩ්ඩක් Facebook එකට ගිහිල්ලා කමෙන්ට්ස් ටිකක් දාලා ඒ ටික ඔක්කොම කරලා කාන්තා පාර්ශවය නම් උයලා පිහලා ඒ ටිකක් කරලා දරුව පාසල් යවලා 8:00 මානකට එනවා. අපි හිතමු කන්ට්‍රෝල් එකක් ආව කියලා ඔර්ලෝසුව ලොක් කරගෙන ඉන්න පුළුවන් කියලා. හරි. කාලය දුවන්නේ නැහැ. ගෝල ලෝක ලෝක ගෝලය කැරකෙන්නේ නැහැ. ටයිම් එක දුවන්නේ නැහැ. මොකද්ද වෙන්න පුළුවන්? හොඳම දේ තමයි කියපු දේ. ඕගොල්ලෝ 8:00 මාරට වැඩට එන එකනුත් නැහැ. පැය භාගයක් වෙනදට Facebook එකේ හිටපු මිනිස්සු පැය දෙක තුනක් සමානට ඉන්නත් ඉඩ තියේ. හරිද? අපිට වරදින තැන ඔන්න ඔතන. ඒ හින්දා මම කිව්වේ හොඳ වෙලාවට අපිට එහෙම කන්ට්‍රෝල් එකක් දුන්නේ නැත්තේ. ඉතින් අපි අර ඉස්සරහට ඉගෙන ගමු මේකේ මම දාලා තියෙන ලර්නින් ඔබ්ජෙක්ටිව්ස් අද session එකේ එකක් තමයි make effective use of your time මේ session එකෙන් පස්සේ අපි බලමු 0.0 ගණනක් හරි අපිට පුළුවන් ද කියලා improve කරගන්න අපේ අපි time එක පාවිච්චි කරන එක ඵලදායීව effective එහෙම නැත්නම් ඵලදායී සක්‍රියව පාවිච්චි කරන්න පුළුවන් ද කියලා ඒ වගේම තමයි save your time and invest on alternatives අද session එකෙන් පස්සේ බලමු මොන හරි දෙයක් ඉගෙනගෙන ඕගලන්ගේ වෙලාව ඉතුරු කරගන්න පුළුවන්ද කියලා
ඉතුරු කරගෙන ඒ වෙලාව invest on alternatives වෙනත් වෙනත් වැඩගත් වැඩ කටයුතු සඳහා invest කරන්න ආයෝජනය කරන්න පුළුවන් ද කියලා අපි ඉගෙන ගන්න උත්සාහ කරමු. ඒ වගේම තමයි control distractions that waste your time. අපි අඳුරගන්න බලමු මොනවද ඕගොල්ලන් මොනවද ඕගොල්ලන්ගේ time waste වෙන distractions මොනවද කියලා. ඒව කොහොමද control කරන්න කියලා control measures ගැන අපි පොඩ්ඩක් සාකච්ඡා කරමු. ඒ වගේම තමයි අද session එකෙන් පස්සේ මම බලාපොරොත්තු වෙනවා 0.0 ගණක් හරේ අපිට පුළුවන් වෙයි කාලය කළමනාකරණ යහපත් විදියට කරලා time management එක effectively කරලා අපේ productivity එක productivity කියන එකෙන් අදහස් කරේ ආයතනය කියන එක විතරක් නෙවෙයි individual productivity එකක් එතන වැදගත් right individual productivity එක සහ group productivity කියන්නේ ඔයගලගේ ආයතනයේ productivity එක සහ මේ හැමදේම කරාම අපිට අවශ්‍ය කරන මානසික නිදහස හම්බුනවා අපි හරියට කාලය කළමනාකරණය කරගත්තොත් අපිට අවශ්‍ය කරන මානසික නිදහස හම්බ වෙනවා අපි psychologically ගොඩාක් distract වෙලා තියෙන මෙන්න මේ ප්‍රශ්නේ හින්දා හරියට අපි කාලය කළමනාකරණය කරන්නේ නැති හින්දා දැන් අර මං ඉස්සෙල්ලාම ගත්ත උදාහරණය ලංකාවේ 2019-20 අතර කරපු පරීක්ෂණය ඒකදී ගොඩක් කෝච්චිර දූපු මිනිස්සු යන්නේ විවිධාකාරයේ මානසික තත්ත්වයන්ගෙන් යන්නේ ඒ ඒගොල්ලෝ රිසර්චර්ස් හොයාගත්ත 21%ක් ඒ වගේ යන කට්ටිය ඇක්සිඩන්ට් වලට භාජන වෙලා තියෙනවා ඒ මොකද ඒ අවසාන මොහොතේ කෝච්චිර දුවන හින්දා ඊළඟ කෝච්චියල්ලා ඒ හින්දා මේක එක ලර්නින් අවුට්කම් එකක් තමයි reduce stress කොහොමද stress එක අඩු කරගන්නේ හරියට කාලය කළමනා කරණය කරගන්න පුළුවන් වුණොත් හොඳයි මම මුලින්ම ඔයගලගෙන් අහපු දේ අපි හැමෝම නැකිටින්නේ කුමුදුනේ හරි මදන් හරි බර්නාඩ් හරි ඔය ඕන කෙනෙක් නැකිටින්නේ උදේට මෙන්න මේ සම්පත අතේ තියාගෙන තප්පර කීයක්ද ඔයගලන්ට උදේට පාන්දර හම්බේ නැකිනකොට 86400 seconds පය 24ක් ඔයගලන් උදේට නැකිනකොට පය 24ක් අතේ තියාගෙන නැකිටින්න විනා මිනිත්තු නම් 1440ක් තප්පර නම් 86400 මොනතරම් සම්පතක් උදේ තියාගෙනද අතේ තියාගෙනද උදේ නැකිටින්න එතකොට මගේ ප්‍රශ්නේ අපි මේ කාලය වැය කරනවද නැත්නම් ආයෝජනය කරනවද මේක ටර්ම්ස් දෙකක් are you spending your time or are you investing your time එතකොට මේ ගැන කතා කරන්න කලින් මේක දැනගන්න ඕන හින්දා තමයි අපි ඉගෙන ගන්නෙ ටයිම් මැනේජ්මන්ට් ගැන මෙන්න මේ සිටුේෂන් එක අවොයිඩ් කරන්න එතකොට ටයිම් මැනේජ්මන්ට් කියලා කියන්නේ the time management is using the time available to you effectively in order to get the task done kale kalamana karne kiyala kiyanne dan ta ogalanta available time ekara mama kiyuwage dawasakedi udeyata hamottama poduwe sarva sadharana widiyata hambena kalayak tiyenawane anne kalaya kohomada effectively paladaiwa pawichchi karanne apita edinada edila tiyana task e achievements goals achieve කරන්න. දැන් අපි හිතමු උදේ නැගිට්ටාම මේ ඉන්න හැමෝම අපේ වතුයානේ ඔෆිස් කාර්යාලයේ රාජකාරී කරන මහත්ම මහත්මීන් ඉන්නේ. ඉතින් ඕගොල්ලෝ ඇත්තටම ලොකු රාජකාරියක් කරන ඔයගලන්ට ඩිෆයින් වෙච්ච මේ රාජකාරී ගයිඩ්ලයින්ස් තියෙනවා, ඩියුටි ගයිඩ්ලයින්ස් තියෙනවා. ඒව මත ඕගොල්ලන්ගේ රාජකාරී කරන ඔෆිස් කර වාර්තා කරනවා. එතකොට රාජකාරිය විතරද නෑ. මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ ඔෆිස් එකට එන්න කලින් ඕගොල්ලෝ දහසක් රාජකාරී කරලා ඉන්නේ ගෙදර. සහ ඔෆිස් එකෙන් එළියට ඉවර වෙලා කියන්නේ ඕෆ් වෙලා ගිහිල්ලත් ආපහු ඔයගොල්ලෝ පර්සනල් ලයිෆ් එකේ තවත් ගෝල්ස් ගොඩකට යනවා. මම උදාහරණයක් ගත්තොත් එහෙනම් මම තව ටිකක් එක්සයිස් එක ඔයගලන්ට දෙනවා. එතකොට මේ ඔයගලගේ ඩේලි ටාස්ක් කියන්නේ ඩේලි ගෝල්ස් කියන්නේ ඔන්න ඕවා ටික. රයිට්? අපි හිතමු අවුදේට යන්න ඕනි වෙන කට්ටිය, ගෙදර අතු ගන්න ඕනේ හෝදන රෙදි තියනවා නම් ඒවා දාන්න ඕනේ ළමයින්ට කවන්න ඕනේ ස්කෝලේ යවන්න ලෑස්ති කරන්න ඕනේ ස්කෝලේ යවන්න ළමයින් යන වෑන් එකට ගිහලා බස්සන්න ඕනේ බස් එකට දාන්න ඕනේ හැම දෙයක්ම කරලා ඕගොල්ලෝ රාජකාරියට වාර්තා කරනවා රාජකාරී ස්ථානයේදීත් ඕගලන්ට ගෝල්ස් තියෙනවා ආයතනයේ විදිහට අපි දීලා තියෙන ටාස්ක් තියෙනවා ඉන්නේ ඉන්නවා නම් මයික්‍රොෆෝන් පන්සල්ලා තියෙන කට්ටිය පොඩ්ඩක් මියුට් කරගන්න කරුණාකරලා මම කිව්වොත් විතරක් කතා කරන්න රයිට් thank you right තව එක්කෙනෙක් කවුරු හරි ඉන්නවා right thank you right එතකොට ඔය රාජකාරී ස්ථානයේදී එහෙම නැත්නම් මං කිව්වේ මයික්‍රොෆෝන් ඔන් කරන්න මියුට් කරන්න විතරයි වීඩියෝස් නෙවෙයි යා right ඔය දෙතන දෙකක් තියෙනවා එක right එතකොට
රාජකාරී ස්ථානයේදීත් ඔයගලන්ට ටාස්ක් තියෙනවා රයිට් කම්පැනියෙන් දීලා තියෙන ටාස්ක් තියෙනවා ඒවා ඔයගලගේ මැනේජ් ඇක්ෂන් ප්ලෑන් එකක් විදිහට ඔයගලන්ට දීලා තියෙනවා දිනපතා යවන්න ඕනි ඊමේල්ස් තියෙනවා ෆෝන් කෝල්ස් එකට ඇටෙන්ඩ් වෙන්න ඕනේ සමහරට එදා දවසේ බජට් එක ඉවර කරගන්න තියෙනවා සමහරට කවුන්ට් ෆයිනලයිස් කරන්න තියෙනවා සමහර කොරස්පොන්ඩන්ස් තියෙනවා ඩෙඩ්ලයින්ස් වලට යවන්න ඕනේ ලෙටර්ස් තියෙනවා මේ හැම දෙයක්ම ඔයගලන්ගේ දිනපතා රාජකාරී ටු ඩූ ලිස්ට් එකේ තියෙනවා රයිට් එදිනදා කළ යුතු ටාස්ක් මේ හැම දෙයක්ම කොහොමද ඉෆෙක්ටිව්ලි ඵලදායීව කරන්න කියන එක තමයි අපි ටයිම් මැනේජ්මන්ට් වලදී ඉගෙන ගන්න. ඉතින් අපි බලමු ඉස්සරහා මේ ලෙක්චර් එක තුලදී කොයිතරම් දුරට අපිට සාර්ථකව මේක ඉගෙන ගන්න පුළුවන්ද කියලා. රයිට්. මම ඉස්සෙල්ලා කිව්වනේ කාලය කියන්නේ සම්පතක්. කාලය කියන්නේ සම්පතක්. රිසෝස් එකක්. අපේ රිසෝසස් තියෙනවා ಜಾති දෙකක්. මැනේජ්මන්ට් වල අපි උගන්වනවා රිසෝසස් there are two types of resources. Tangible resources, intangible resources. Can anyone tell me what do you mean by tangible resource? Can you go to Kiana Pulanda Mukada tangible resource? Physically available. Physical things. තව උත්තර තියෙනවා නම් කියන්න chat box එකට දාන්න පුළුවන් මම මෙහාන ප්‍රශ්න වලට උත්තර chat box එකට දාන්න මට පස්සේ බලන්න පුළුවන් ඒවා ඔගොල්ලෝ මම මගේ ප්‍රශ්න කොහොමද record වෙනවා මට ඒකට බලන්න පුළුවන් සමහරට කතා කරන්න පුළුවන් සමහර chat box එකට දාන්න පුළුවන් right අපි මේක two way communication එකක් විදිහට කරන්න අවශ්‍යයි tangible resources මට ආව උත්තර අල්ලන්න පුළුවන් physically තියෙනවා තව උත්තර ඒතර intangible resources කියන්නේ මොනවද What do you mean by intangible resources, Lakshmi Priya? Can you answer this question? Which can intangible mean? We can touch or we can control something like that. Okay. So you mean tangible is you can control, you can sense. Intangible means you can't do it. Your answer? No. Tangible is we can touch and we can control something. Intangible means we can't touch and we couldn't control. Okay, right. Thank you very much for that answer. අපි ඊළඟට මෙන්න මේ slide එක බලමු. Right. මෙතන මම උදාහරණ කීපයක් කරන් තියෙනවා. අපි එදිනෙදා පාවිච්චි කරන resources ගොඩක්. මේ කීපයක් විතරයි. හිතන්න මේ ලෝකයේ තියෙන ඔක්කොම resources මම මෙතන list කරා කියලා මම මේ example එකක් මෙතන මේව කරලා තියෙනවා. මොනවාද resources අපි එදිනෙදා touch කරන. අපි එදිනෙදා data තියෙනවා අපි අතේ. Data අපි convert කරනවා information වලට. මේක ගැන අපි කතා කරනවා මේ communication කියන subject එකේදී data සහ information කියන අතර වෙනස. data කියන්නේ අපි තියෙන raw material එක. අපි ඒක convert කරනවා information. ඒකට තමයි meaningful information එකක් වෙලා ඒක එළියට යන්නේ. right. ඒ වගේම human කියන්නේ resource එක. material ඔයගොල්ලෝ වත්ත ගැන වත්තේ තියෙන දේවල් ගැන සිහි කල්පනා කරන්න. එතකොට right machines කියන දැන් ඔයගොල්ලන්ගේ වත්ත office එක ගත්තොත් ඊළඟට knowledge එක දැනුම ඒකත් ඇවිල්ලා ඒකත් ඇවිල්ලා සම්පතක් රිසෝස් එකක් රයිට් ඒ වගේම ටයිම් එක ඊළඟට මෙතඩ්ස් අපි ගාව තියෙන අපේ ප්‍රොටෝකෝල් සිස්ටම්ස් ඒ හැම දෙයක්ම ඇවිල්ලා අපි අතර තියෙන රිසෝසස් රයිට් එතකොට මේ රිසෝසස් වලින් සමහර ඒවා ටැන්ජිබල් සමහර ඒවා ඉන්ටැන්ජිබල් ඔගොල්ලෝ ගන්න පොඩි කොලෙක්ටිව් පෑනකුයි එහෙම නැත්නම් සමහර පුළුවන් chat box එක use කරන්න මට මෙතන තියෙන resources වලින් tangible resources තුනක් නම් කරන්න කවුරු හරි තමාරුන්ට පුළුවන් clock material machinery material machinery clock so right එතකොට intangible resource එකක් දෙකක් මට මෙතන කියන්න පුළුවන්ද තියෙනවා නะ time sir methods hari data information okay knowledge right okay data and information product contradictory තනක් ඒක එක්තරා විදිහකට ඩිෆයින් කරන්න පුළුවන් තාමත් ආගාරේ මයික්‍රෝෆෝන් එක ඔන් එකේ තියෙන පොඩ්ඩක් මියුට් කරගන්න right
डेटा समाहर आटा गत्तो डेटा इंटेंजिबल लेने वा समाहर आटा गत्तो डेटा टेंजिबल वेन्ना पुलवा मुकेदर अपिरा डेटा प्रेजेंट करना विधि हानु वा डिफाइन करने पर आगे टेंजिबल इंटेंज अपिरा दें लक्ष्मी प्रिया केपी देर मेक अपिरा सेंस कराने बे इन्हें मेवी तरह मामा एल्लुआ डेटा कियला नमु डेटा प्रेजेंट करना विधि है इन्फॉर्मेशन अपिरा एलियट इन विधि है अपिरा एक डिफाइन करने पर मैनेजमेंट को लेके इंटेंजिबल विधि रहा देखें समाहर आटा मैनेजमेंट को लेके ना हाइब्रिड लेवल टेंजिबल इंटेंजिबल एक प्रेजेंट करना मोड एक हेड ही है एंड टाइम में क्या करता टाइम में इंटेंजिबल द टेंजिबल टाइम में टच कराने पुलवान इंटेंजिबल सर इंटेंजिबल बाय डेफिनेशन इट्स इंटेंजिबल अपने टाइम में का सेंस कराने बे टच कराने बे फिजिकली किया ने बे अगला के मशीन ने का कंप्यूटर का तो मैं कंप्यूटर के लिए अपने अतगाल किया ने पुलवान मेकअप में मॉनिटर साइज से मेचर आए कीबोर्ड का मेकअप हिम के लिए अपने सेंस कर लिया ने पुलवान फिजिकली विजिबल टच कराने पुलवान सेंस कराने पुलवान नमो टाइम मेकर अपिट बाय डेफिनेशन एक इंटेंजिबल अपिट टच करने बे मिन्न मेच्चराक तीनों आ मिनट तो पहलो मेच्चराई के लापर में हम किया ने बे नमो टाइम मेकर मैनेजमेंट वाला दें डिफाइन करने हाइब्रिड रिसोर्स का किधी है टे अपिट एक एलियट देने विधि है अनु अपिट एक टेंजिबल के लिए किया ने पुला पौड़ी उदाहरण का तो पैक का तुरंत मिनिस्ट करना मानुष सेक करना वैध प्रमाण अपिट क्वांटिफाई करने पुलवा पुलवा right එතකොට අන්න ඒ විදිහට ඒක output එක measure කරලා අපිට ඒක tangible කරන්න පුළුවන් intangible resource එකක් tangible විදිහට present කරන්න පුළුවන් එතකොට tangible intangible කියන එකේ වෙනස ඇත්තරම තියෙන්නේ ගොඩක් වෙලාවට quantifiable ද non quantifiable ද කියන එක මත එතකොට ඒ හින්දා time එක කියලා කියන්නේ මොන දේ වුණත් අපි අතරේ තියෙන විශිෂ්ටතම මේ premium resource එකක් ඒ රිසෝස් එක හරියට යූස් කරේ නැති වුණොත් තමයි අපිට මේ විදිහට අද කාලය වැය කරලා ටයිම් මැනේජ්මන්ට් ගැන ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ. රයිට්. ඔකට අපි ඉගෙන ගත්තනේ ඩිෆිනිෂන් එකක් ටයිම් මැනේජ්මන්ට් කියන්නේ අපි හැමෝටම හම්බ වෙන ටයිම් එක අපි කොහොමද ඉෆෙක්ටිව්ව පාවිච්චි කරන්නේ අපි මේ දීලා තියෙන කාල සීමාව තුළ අපේ ටාස්ක් අචීව් කරන්නේ. එතකොට මම ඒ දීපු උත්තරේ තව චුට්ටක් විස්තර කරනවා එක්ස්පෑන්ඩ් කරනවා මෙන්න මේ විදිහට ටයිම් කැනොට් චේන්ජ් ඉන් එනි වේ. කාටවත් වෙලාව මේ වෙනස් කරන්න බෑ ඔරොසෙ වෙලාව වෙනස් කරන්න පුළුවන් නමුත් අපිට ලැබෙන කාලය අපිට වෙනස් කරන්න බෑ time cannot be accelerated slowed or stopped ඔගලන්ට පුළුවන් ඔරලෝසුව අතින් කරකවලා කාලය adjust කරන්න එහෙම නැත්නම් accelerate කරන්න එහෙම නැත්නම් නතර කරන්න නමුත් ඇත්තටම naturally ගත්තොත් කාලය අපිට මේ කිසිම control එකක් කරන්න බෑ lost time is never found ඒක හැමෝටම තේරෙනවා අපිට ගිය කාලය right ye dawasa kiyanne ye dawase ogolan ogolo rajakari 10ak karanna awana kare 5 inan e 5 ithuru wetcha 5 ye dawase karan thinna 5 ada ævilla thiyena arias ekak widiyata ye dawase ogolanta kawadawat hambenne apu eka e de wira karan e ithuru 5 karanna wenne ada ho anagathayena dawase right e wage lost time is never found therefore time itself cannot be managed and make time for what matters hamathissema api hamathissema බලන්න ඕනේ අපිට මේ දැන් ලැබී තියෙන වෙලාව කොහොමද ඉෆෙක්ටිව්ලි යුටිලයිස් කරන්න කියලා. ටයිම් එක හැමතිස්සෙම සිටුේෂනල් කම්පැටබල් නෑ. හොඳ ඒකට උදාහරණ තමයි අපි මොන හරි දෙයක් කරන්නේ අපි තුමු අප ආරට බහැල යනකොට අපි අනන්ත අප්‍රමාණ මිනිස්සු ප්‍රමාණයක් හම්බ වෙනවානේ. ඒ මිනිස්සුන්ගේ ඔයාලට හිත කියවන්න පුළුවන්. ඒ හැම මිනිස්සෙක්ම දුවන්නේ කාලයත් එක්ක. හැබැයි ඒ කාලයත් එක්ක දුවන හැම මිනිස්සයම දුවන්නේ එකම ඔබ්ජෙක්ටිව් එකට නෙවෙයි. उदाहरण स्टेशन दुआनेनुष्य स्टेशन फार्मसीनुष्य क्लास අපිට හම් වෙන්න පුළුවන් human resources ඕනම තැනක මේ time එක situationally comparatively එක එකකට වෙනස් විදිහට තමයි පාවිච්චි වෙන්නේ. ඒ හින්දා හැමෝටම එකඟ නැහැ. එකඟ වෙන වෙලාවල් තියෙන්න පුළුවන්. නමුත් ඒකත් දශම ගණනක් හරිය එකිනෙකාට වෙනස්. ඒ කියන්නේ පුද්ගලයාගෙන් පුද්ගලයාට මේක use වෙන විදිහ වෙනස්. මම ඒක පෙන්වන්න පුංචි වීඩියෝ එකක් අහපෝ play කරනවා. මේ වීඩියෝ එක හොඳට බලන්න. මේකේ යම්සි terms වගේක් කියලා තියෙනවා. ඒකත් එක්ක අපි අපි සබ්ජෙක්ට් එකට ආපහු එමු. පොඩ්ඩක් මේක හොඳට වොච් කරන්න.
මම කියපු කාරණය ටයිම් එක කාලය අපි හැමෝටම එක හා සමානව ලැබුණත් එක සිටුේෂනල් එහෙම නැත්නම් කම්පැරබල් එක එක්කෙනාට කාලය වැදගත් වෙන්නේ කාලය යූස් කරන්නේ කාලයෙන් ප්‍රයෝජන ගන්න එක විදිහකට ඒක 100% 1 to 1 ඉක්වල් නෑ මැනේජ්මන්ට් වල අපි උගන්වන්නේ 100% ඉක්වල් නෑ දශම ගානක් හරි වෙනස් වෙනවා ඔගොල්ලෝ මේ වීඩියෝ එක හොඳින් දැක්කොත් එහෙම ඒකේ අවසානයේදී දෙන පණිවිඩයට වඩා වටින්නේ ඒකේ කොච්චර සිදුවීම් දාමයක මිනිස්සු ගැළලී ඉන්නවද දවසක් තිස්සේ අපි උදාහරණයක් විතර ගමු අර ලිෆ්ට් එකේ ඉන්න තුන් දෙනා කාලේ ඒ තප්පර කීපය වැය කරන්නේ ආකාර තුනකට අරමුණු තුනකට ඒ තුන් දෙනාගේම අවුට්පුට් එක වෙනස් අන්න ඒකයි අපි කියන්නේ ටයිම් මැනේජ්මන්ට් එක සිටුේෂනල් ටයිම් මැනේජ්මන්ට් එක ඉගෙන ගන්න අවශ්‍ය වෙන්නේ අපි එකිනෙකාට අවශ්‍ය කරන්නේ එක එක විදිහට මේකේ ටාස්ක් එක ඉවර කරන්න මොකද ඒක දැන් ස්ටේට් එකක ගෝල් එකක් කොමන් ඇචීව් කරාට ඒක ඇතුලේ වැඩ කරන හැමෝම වැඩ කරන්නේ විවිධාකාර රේට්ස් වල විවිධ වේගවලින් වැඩ කරන්නේ ඒකයි මම කියන්නේ එක එක්කෙනාට ඉන්ඩිවිජුවලි ඒක වෙනස් කියලා රයිට් උදාහරණයක් විදිහට ගත්තොත් ඕගොල්ලෝ මාසේ දෙවෙනි දාට කලින් අපි තුමු අකවුන්ට්ස් දෙන්න ඕනේ කියලා කම්ප්ලීට් කළා අකවුන්ට්ස් වලට ඔෆිස් එකේ ඉන්න පස් දෙනාම එකම දේ එකම වෙලාවට කරන්නේ නැහනේ හැමෝම වැඩ ටික බෙදාගෙන යම්සි ටාස්ක් එකක් කම්ප්ලීට් කරනවා ඒ ටාස්ක් ඔක්කොම එකතු වුණාම තමයි පස් දෙනාගෙම වත්තේ තියෙන account set එක complete කරලා head office කරනවා මම උදාහරණයක් ගත්තේ ඒ වගේ එතකොට මේක හැමතිස්සෙම time is situational comparable ඒ හින්දා තමයි වැදගත් වෙන්නේ time manage කරගන්න ඕනේ කියලා right මෙන්න මෙතනදී ඔයගලන්ට කියනවා කොහොමද අපි අඳුනගන්නේ time එක manage කරගන්න prioritize කරගන්න ඕනේ අය කියලා අපි මේකට කියනවා priority matrix එක කියලා බලන්න පේනවා ඇති මේකේ y axis එක වම් අත පැත්තේ තියෙනවා importance එක දීලා low importance high importance ඒ වගේම x axis එක දීලා තියෙනවා urgency එක right එතකොට මේ මෙතන score හතරක් දීලා තියෙනවා low importance high urgency low importance low urgency high importance high urgency high importance low urgency එතකොට ඒක දීලා තියෙන output එක බලන්න right එතන researchers ලා මේක වෙන කවුරු define කරපු එකක් නෙවෙයි මේක ඇත්තටම researchers ලා research කළා වගේ දෙයක් right මේක කියන්නේ high importance high urgency කියන වැඩවලට ඔයගොල්ලන්ගේ දවසේ තියෙන වැඩ කටයුතු රාශියක් අපි ඉස්සරහා slides වල ඉගෙන ගන්න කොහොමද මේවා prioritize කරන්න කියලා ඒ කාරණේ එන්න කලින් මම මේක කිව්වේ ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ දවසේ තියෙන personal life එකේ සහ work life එකේ තියෙන task ටික ගත්තාම දවසක් ඇතුළත ඒක rank කරගන්න high importance high urgency එම මොනවද කියලා අඩුම ගාන අපි හිතමු මේක රතු පාටින් ටික් කරා කියලා. ඒතර ඔයගොල්ලෝ දන්නවා අන්න ඒ ටික ඉස්සෙල්ලම කරා. අපි එහිඳ කියලා තමයි කියන්නේ do first action එක ඒ වගේ activities වලට do first. right? ඒ වගේම තියෙනවා high importance low urgency. ඉතාමත් වැදගත්. ඉතාමත් වැදගත් ඒක. හැබැයි ඒක ඒතරම් urgent නෑ. ටික වෙලාවක් අරගෙන කරන්න පුළුවන්. ඒක ඕගොල්ලෝ මාක් කරගන්න වෙන පාට පෑන එක. අපි උදාහරණ විතර ගමු නිල් පාටින් කියලා. Do next. ඒ කියන්නේ ඕගොල්ලෝ අර important priority කියන්නේ high important high urgency වැඩ ටික ඉවර කරලා ඊට පස්සේ හම් වෙන වෙලාවේදී ඕගොල්ලෝ අවධානය දෙන්න ඕනේ high importance low urgency වැඩවලට. right? ඒ කියන්නේ ඒක ඉතාමත් වැදගත්. මම ඒක කිව්වේ. ඉතාමත් වැදගත් high important rank කරා. නමුත් ඒක අදම යවන්නේ උදාහරණයක් විතර ගත්තොත් මෙහෙම මම කිව්වොත් එහෙම දැන් දෙවෙනිදා account යවනවා කියලා මම උදාහරණයක් ගන්න. ඒක high importance high urgency. ඒ දවස් වෙනකොට යවන්න. මොකද එහා පැත්තේ ඉඳන් තමයි head office එක ඉදින් එහා process කරන්නේ right? එතකොට ඒක ඔයගලන්ට sacrifice කරන්න මේක high priority. අපි දුමු ඊට අමතරව department එකකින් තාම අකර information එකක් ඉල්ල තියෙනවා. හැබැයි ඒකත් vital information. ඒක වැදගත්. right? ඒක high important. ඒක company සමහරට business මොකක් හරි decision එකකට ඒක වැදගත්. නමුත් ඒක දෙවෙනිදාම යවන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක තුන්වෙනිදා යවන්න පුළුවන්. right? එතකොට ඕගලන්ට පුළුවන් ඒක rank කරන්න do next කියන category එකේ. right? එතකොට තව જાතියක් තියෙනවා low importance high urgency. ඒක දැන් මම මේ උදාහරණ ගන්න ඔක්කොම ඔයගලගේ work life එකේ. මේක ඔයගලන්ට relevant කරගන්න තියෙන ඔයගේ personal life එකට. මට උදාහරණ දෙකම අරගෙන කතා කරන්න වෙලාවක් නැති හින්දා මම මේ සමහරට work related උදාහරණම ගන්නෙ low importance high urgency. සමහරట్లాට මිනිස්ටර් එකෙන් ইনফরমේෂන් එකක් ඉල්ලන්න පුළුවන්. ඒක අපේ පැත්තෙන් ගත්තොත් එහෙම ඒ තරම් ඉම්පෝටන්ට් නෑ. right? ඒක ඉම්පෝටන්ට් නෑ. නමුත්
අපි බැඳිලා ඉන්නවා අපේ ලයිබිලිටි එකක් තියෙනවා මේ ইনফরমේෂන් එක තුන්වෙනිදා වෙනකොට මිනිස්ට්‍රි එකට යවන්න. ඒක කම්පැනි රිකුවර්මන්ට් එකක්. එතකොට අපි ඒක කැටගරයිඩ් කරන්නේ කැටගරයිස් කරන්නේ low importance high urgency කියන කැටගරි එකේ. ඒක ඕගොල්ලෝ අර වැඩ කටයුතු ඔක්කොම ඉවර කරලා. ඒ කියන්නේ high important high urgency වැඩ ටික කරලා ඒක do first do next items ටිකත් ඉවර කරලා ඊළඟට හම්බෙන වෙලාවෙදී උපරිම ප්‍රයෝරිටි එක දෙන්න ඕනේ low importance high urgency කියන එක. ඔයගලගේ උදේ ඔයගලන්ට පුළුවන් නම් ඔයගලගේ දවසේ රාජකාරී ටික list down කරන්න. ඒක තව වෙන කලර් එකකින් highlight කරන්න. ඒව do later. තවත් જાතියක් තියෙනවා low importance low urgency. Importance වැදගත්කමක් ඒ තරම් ඇත්තෙත් නැහැ. ඒ වගේම ඒ තරම් හදිසියකුත් නැහැ. වෙලා තියෙනවා නේද? එකෙන් අදහස් කරන්නේ දැන් මෙතන දාලා තියෙන don't do කියලා management experts ලා. නමුත් මම මෙතෙන්ද කියන්නේ if time permits please do. Right? සමහර අය අර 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 priority list එකට ඔක්කොම වැඩ ටික කරලා ඔයගලන්ට වෙලාව ඉතුරු වෙන්නත් පුළුවන්. වෙලාව ඉතුරු වුණොත් ඕගොල්ලන්ට පුළුවන් අර හතරවෙනි මේ quadrant එකේ තියෙන activities ටිකත් ඒකේ ඔක්කොම බැරි වුණත් එකක් දෙකක් හරි කරා. Right? එතන මෙන්න මේක හොඳට මතක තියාගන්න. මේකට අපි කියන්නේ priority matrix එක කියලා. මේ priority matrix එක ගැන ඉගෙන ගන්න එක වැදගත් වෙනවා time management එකේ අනිත් දේවල් කතා කරන්න කලින්. මේක හොඳට ඔළුවේ තියාගන්න ඉස්සරහා වැඩ කටයුතු වලට ඉස්සරහා lecture එකේ ඉදිරි වැඩ කටයුතු වලට මේක වැදගත් වෙයි. Right. මම මේක දාලා තියෙනවා good time management enables you to be a smart worker instead of a confused worker. අපි හරියට අපේ දවසේ වැඩ කටයුතු ටික මෙන්න මේ පොටු හතරට දාගන්න පුළුවන් නම් අපිට ස්ට්‍රෙස් එකක් නැතුව අපේ බලාපොරොත්තු වන රාජකාරී ටික පර්සනල් ලයිෆ් එකේ වර්ක් ලයිෆ් එකේ ඉවර කරගන්න පුළුවන්. මම ඉස්සරහදී කතා කරන්නම් අපිට වැරදින තැන කොතනද? අපිට වැරදින තැන අපි මේ කිසිම එකක් කැටගරයිස් කරන්නේ අපි පටන් ගන්නවා යම්සි පටන් ගන්න කොහරි කොනක් අල්ල ගන්නවා පටන් ගන්න. එතනින් පටන් අරගෙන කරගන්න යනවා සමහරලාට අවසානයේදී දවස අවසානයේදී high important high urgency වැඩ ඉතුරු වෙලා තියෙන පුළුවන් සමහරට අපි උදේම කරලා තියෙන පුළුවන් low importance low urgency වැඩ ටික ඉවර කරලා තියෙන පුළුවන් මෙන්න මේ පැටල් ඇවිල්ලා ලියා ගන්න තමයි ඔයගලන්ට time management එක වැදගත් වෙන්නේ right time management is to achieve your potential in your life work and personal මම ඒක හැමතිස්සෙම ගන්නේ work and personal මොකද ඔයාගේ life එක කියන්නේ work life එක තරක් නෙවෙයි personal life එකකුත් තියෙනවා හැමෝටම right ඒකේ task තියෙනවා අර මම උදේ මම ඉස්සෙල්ලා උදාහරණ ගත්තේ ඕන තරම් task තියෙනවා right ඒ හැම task එකම personal life එකට task ඔයගලන්ට හැම එකකටම එකිනෙකාට personalize වෙච්ච දේවල් තියෙනවා right ඒ වගේ ඔයගලන්ගේ entire life cycle එකේ work life personal life within the day it is important to manage your time effectively by analyzing your time keeping focus setting goals scheduling your time හැමතිස්සෙම ඇනලයිසින් යුවර් ටයිම් මම නම් කියන්නේ අතරම ඇනලයිස් කරන්න ඕනේ මොකද උදේ නැගිටින්න හැමෝම මේ 5:24ක් අතේ තියාගෙන මිනිත්තු 1440ක් අතේ තියාගෙන ඒ හින්දා ඇනලයිස් කරන්න දෙයක් නැහැ හැමෝටම හම්බ වෙලා තියෙන්නේ ඒ රිසෝස් එක එකම ප්‍රමාණය ඒකට නැත්ේ ફોકસ එක ફોકસ අරමුණ ફોકસ වෙන්නේ ඒ වගේම තමයි අපි ගෝල් සෙට් වෙන්නේ නැහැ ගෝල් සෙට් කළා නැහැ අපි ඉදා දවසේ මේ රාජකාරී මේ විදිහට කරන්න ඕනේ කියන එක අපි අර මං ඉස්සෙල්ලා ස්ලයිඩ් එකේ කතා කරා වගේ අපි කැටගරයිස් කළා නේ අපේ වැඩ රාජකාරී ටික අපිට ගාව ගෝල්ස් තියෙන පුළුවන් ගෝල් සෙටින් වෙලා සෙට් අපි ගෝල්ස් සෙට් කළා තියෙන පුළුවන් නමුත් ඒව හරියට ප්‍රයෝරිටයිස් කළා නැහැ කැටගරයිස් කළා නැහැ මොනවද වැදගත්ම මොනවද හදිස්සි ඒක තමයි ફોકસ එක නැති වෙන්නේ හේතුව අනිත් එක තමයි ටයිම් ෂෙඩියුලින් අපි ගාව ටයිම් ෂෙඩියුලින් නැහැ ගොඩක් කෙනෙක් ගාව නැහැ අපි හැමෝම යම්සි තැනකින් දවසේ ස්ටාර්ට් කරනවා ගොඩක් කට්ටිය සමහරලාට එලාම් එක තිබ්බට උදේ නැගිටින්න එලාමක වදිනාම කොහමරි අතපත ගාලා අපි ගිහලා එලාමක ඕෆ් කරලා තව චුට්ටක් කියලා ඉන්න බලනවා රයිට් අපි හිතින් කන්ඩිෂන් වෙනවානේ තව චුට්ට වෙලාවකින් මේ වැඩේ කරගන්න පුළුවන් කියලා රයිට් මම ඒ ස්ලයිඩ්ස් එක ඉස්සරහදී කතා කරන්න රයිට් එතකොට ඒකත් එක්ක සමහරලාට සමහර කට්ටිය ඇඳෙන් නැගිටින් නැගිටිට රට ඇඳෙන් විසි වෙලා එළියට යනවානේ රයිට් එහෙම තමයි දවස පටන් ගන්න සමහරු එතකොට ඒ වගේ දෙයක් එක්ක කොහොමද ඒ වගේ ඇටිටියුඩ් එකක් එක්ක කොහොමද අපි ටයිම් ෂෙඩියුල් කරන්නේ ඉතින් මම හිතන්නේ මේ ටයිම් මැනේජ්මන්ට් එකත් එක්කම සකසා ගත යුතු ලයිෆ් සයිකල් එක ගොඩක් දේවල් තියෙනවා. අපි ඉස්සරහදී ස්ලයිඩ්ස් ගැන කතා කරමු. Right. Detecting difficulties in manage your time. හරි. පොඩි ඇක්ටිවිටි එකක් අපි කරමු. මම ඔයගොල්ලෝ ගන්න ළඟපාත තියෙන ඔයගොල්ලෝ ඔෆිස් එකේ ඉන්න හින්දා මම ඔයගලන්ට කලින් කිව්වේ නැහැ পেපර් එකක් පෙන්සිල් එකක් ළඟපාත තියාගන්න කියලා. මම හිතන්නේ ඔයගලගේ නෝට්බුක් එකක් ඇති. ඒකේ උනත් සටහන් කරගන්න. පොඩ්ඩක් ලියන්න. Discuss some of the difficulties you face when you are trying to manage your time. මට හැමෝම ලියන්න difficulties පහක්.
ඔයගොල්ලෝ ටයිම් මැනේජ් කරන්න උත්සාහ කරනකොට තියෙන ඩිෆිකල්ටිස් මොනවද? මම එක්කෙනෙකුට දෙන්නෙකුට අවස්ථාව දෙනවා මම නම කියන්න. වොලන්ටියර් ඉන්නවනම් වොලන්ටියර් ඕන කෙනෙක්ට කියන්න පුළුවන්. නැත්තම් මම නම සඳහන් කරන එක්කෙනා මයික් එක ඔන් කරලා උත්තර දෙන්න. පහයි. ඔයාගේ ලයිෆ් එක ගැන හිතන්න. ලෝකේ ගැන හිතන්න එපා. ඔෆිස් එකේ අනිත් කට්ටිය ගැන හිතන්න එපා. පවුලේ අනිත් කට්ටිය ගැන හිතන්න එපා. තමන් උදාහරණයකට ගන්න. තමන් උදාහරණයකට අරගෙන identify කරගන්න මොනවද difficulties you face when you are trying to manage your time. වැඩි දුර ගන්නත් එපා. අද දවස ගන්නකෝ. අද දවසේ ඔයගොල්ලෝ එන්නේ නැතිනේ උදේ වැඩ රාජ මේ plan ගොඩක් හිතේ තියාගෙන එන්නේ නැතිනේ. Right? මන් දන්නේ දැන් හවස 3:00 3:05 වෙලා 3:04:10 3:45 ඉතර ඇද්දි. එතකොට මේ 3:45 වෙනකන් සමහරට ඔයගොල්ලෝ හිතාගෙන ආපු ඒවායින් achieve කරලා ඇත්තේ සමහරට 130ක් වෙන්න පුළුවන්. සමහරු 180ක් achieve කරලා සමහරු 100ක් achieve වෙලා ඉන්න පුළුවන්. මොනවද අර achieve කරපු කටියට ප්‍රශ්නයක් නැහැ. ඒගොල්ලෝ හරියට manage කරනවා ඇති. achieve කරන්න බැරි වෙච්ච කට්ටිය පොඩ්ඩක් කල්පනා කරලා බලන්න හැමෝම ලියන්න difficulties පහ. ඔයගොල්ලෝ time ඔයගලන්ට when you are trying to manage your time what are the difficulties that you are facing? මං විනාඩියක් දෙන්න. ටක් ගාලා note down කරන්න. හරි කවුද නම්බර් 1 වොලන්ටියර් මම ටැග් කර දෙනවා හදිසියේ අමතර වැඩක් යදුණා නෑ නෑ නේද හරි ඔව් නෑ නෑ කියන්නක බලන්න ඔයිඩෙන්ටිෆයි කරගත්තේ ඩිෆිකල්ටිස් පහක් ඔයාගේ උදාහරණයක් විදිහට අරගෙන ඔව් දැන් ඔෆිස් එකට ඇවිල්ලා ඔෆිස් එකේ කිව්වොත් දැන් අපි plan කරනවානේ වැඩ මේ විදියට කරගෙන කරගෙන යන plan එකක් කර සමහර වෙලාවට අමතර වැඩක් හදිසි වෙනවා. පොඩි ඒකට මුල් තැන දෙන්න වෙන අවස්ථා එනවනේ. ඒ වගේ වෙලාවෙදී plan කරපු වැඩේ පොඩක් වෙනස් වෙනවා. එතකොට time එක manage කරාට තව අමතර වෙලාවක් ගත කරන්න වෙනවා අර කලින් plan කරපු වැඩ ටික ඉවර කරගන්න. ඊට අමතරව දැන් දැන් ගොඩක් තියෙනවා අපිට දැන් අපි ඔන්ලයින් වැඩ කරනකොට disturb වෙනවනේ ගොඩක් වෙලාවට data නැතුව signal නැතුව ඒ වගේ. එතකොට සමහර වෙලාවට ඒ වැඩේ පොඩ්ඩකට පැත්තකට තියලා වෙන වැඩකට යන්න වෙනවා. ඒ වගේ time management එකේදී ප්‍රශ්න එනවා සර්. ඔයා හිතන්නේ ඒ වගේ දේවල් නේද? ඒවා note down කරේ. ඔකේ. නැයින් අපි වීඩියෝ කෝන් කරමුද? හා සර්. Right. Okay. Thank you very much for that feedback. එතකොට මම හිතන්නේ දේවාලකන්දෙන් චමින්ද ඉස්සරහ තියෙනවා. චමින්ද ඔයාලට අවස්ථාව. යන්නකෝ බලන්න ඔයා අඳුනගත්තේ කාරණා දෙකක්. දැන් අපි වැඩක් කරගෙන යනකොට උදාහරණයක් විදියට අපි චෙක් ලිස්ට් එකක් එන්ටර් කරනවා ටයිම් එක මැනේජ් කරගෙන මේවා කරනවා. නමුත් අපිට මේ චෙක් ලිස්ට් එකේ වැරද්දක් හම්බ වෙනවා. එතකොට ඒක නිවැරදි කරගන්න ෆීල්ඩ් එකත් එක්ක ඩිස්කස් කරලා අමතර කාලයක් වැය කරන්න වෙනවා සර්. එතකොට අපිට ඒක මැනේජ් ටයිම් එක මැනේජ් කරගත්තාට ඒක ඇතුළේ ඒක කරගන්න අපහසු වෙනවා. රයිට්. ඔකේ. අපි බලමු ඕගොල්ලන්ගේ උත්තරත් එක්ක මම මේක හරි. තව ගොඩක් කටි මෙතන කතා කරන්න උත්සාහ කරනවා. නමුත් මම හිතන්නේ කාලයත් එක්ක තියෙන හින්දා අපි නයන කියපු උත්තරේ චමින්ද කියපු උත්තරේ සමහර තව කෙනෙකුට පොදු වෙන්න පුළුවන්. ඊට අමතරව තව කෙනෙක්ගේ තව උත්තර ගොඩක් තියෙන්න පුළුවන්. මොකද එක එක්කෙනාට මේ ටයිම් මැනේජ්මන්ට් එකේදී එන ඩිෆිකල්ටිස් චැලෙන්ජස් වෙනස්. රයිට්. ඔයගෙන් වත්තෙන් වතර වෙනස් වෙන්නත් පුළුවන් පුද්ගලයන් පුද්ගලයන් වෙනස් වෙන්නත් පුළුවන් රයිට් අපි බලමු මොනවද මේ ඔයගොල්ලෝ කියපු කාරණා මම පොඩ්ඩක් සමරයිස් කරලා එක්ස්ප්ලেইন කරන්න රයිට් මෙන්න මේක තමයි මම දකින ප්‍රධානම කාරණේ ඇටිටියුඩ් මොකද ඇටිටියුඩ් කියන්නේ මොකද ආකල්ප කොහොමද ආකල්ප ටයිම් මැනේජ්මන්ට් එකේ ඔයගලන්ට ටයිම් මැනේජ් කරන්න උත්සාහ කරනකොට ඔයගලන්ට ඩිෆිකල්ට් එකක් වෙන්නේ කොහොමද මෙන්න මේක විදිහට බලමු අපි මොකද මේ කියන්නේ අද වැඩට එන්න විදියක් නැ එන පාරේ ගහක් කඩන් වැඩි රයිට්
අපි මේ වගේ එක්ස්පීරියන්ස් ඕන තරම් දැකලා තියෙනවා රයිට් මම මේ පොදුවේ පොදු දෙ මම මේ කතා කරන්නේ පොදු දෙයක් රයිට් මම මේ කතා කරන්නේ පොදු දෙයක් මේක සමහරවිට ඇප්ලිකේබල් වෙන්න පුළුවන් නැත්නම් නොවෙන්න පුළුවන් රයිට් මෙතන වැටලා තියෙන්නේ ගහක්ද නැහැ පරක් වෙලා ගෙදරින් පිටත් වෙච්ච කෙනා අටහමාරට වැඩට එන්න බැරි වුණාම අපි තුන් මැනේජර් මීට් එකක් කෝල් කරලා තියෙනවා 8:30 රයිට් ගෙදර ඉඳන් ඔෆිස් එකට පැය භාගයක් ඒ කියන්නේ 8ටවත් 8:00ට එන්න පුළුවන් නමුත් එදා ऑफिस एन पटा अटाई विस्तर मीना विसकूत पड़कारी अटाई विस पारे गहटी इतपट अल अपिकील मिनी हाट तुत्ति गहत मिथन आकल हदागा टाइम मेनेज कर मेनेजेंट के डिफिकल्टी अंदर मेनेज कर आकल मुनि हदागा सेल्फ अवेयरनेस ह्यूमन पोटेंशियल अभी हेमोम इपदेन को අපි හැමෝටම තියෙනවා මිසි පොටෙන්ෂල් එකක්. ඒ කියන්නේ විභවයක් තියෙනවා. හැම මිනිස්සෙකුටම විභවයක් තියෙනවා. අපි දැන් මෙතන එක එක්කිනා එක එක ප්‍රොඩක්ටිවිටි වල ලෙවල් වල වැඩි වැඩ කරාට මේ ලෝකෙට මිනිස්සු විදියට පහල වෙනකොට අපි හැමෝටම මේ පොටෙන්ෂල් එක විශ්වයෙන් ඇවිල්ලා තියෙනවා. විශක්ති විදියට, right? එතකොට අපි මේ human potential එක හරි විදියට පාවිච්චි කරනවා. ඒක ගැටලුවක්. right? ඒකත් බලපාන ඔයගලන්ට ඒ අඳුනාගත්තේ නැති එක ගැන, unawareness එක ගැන ඒකත් බලපානවා අපිට difficulty එකක් විදියට time management එකේ. අනිතක තමයි you are readiness to experience new challenges. අපි ඇත්තටම අලුත් අභියෝග බාර ගන්න රෙඩිද? දැන් අපි මොන හරි දෙයක් මම මේකයි කියන්නේ මේක හැමෝටම බලපාන්න නැති වෙනු පුළුවන්. කෙනෙක් හිතන්න පුළුවන් නෑ නෑ මේක මම නෑ මම හැමතිස්සෙම රෙඩි වෙලා ඉන්නේ ඕනම experience එකක් ඕනම challenge එකක් බාර ගන්න කියන්නේ. right? පොදුවේ ගත්තොත් අපි ඒ මොහොත රෙඩි නැහැ. මොකක් හරි වෙන වැඩක් තියෙනවා. අපිට දැන් අර නයන කියපු විදිහට දැන් වත්තට එනවා වැඩ රාජකාරී කරන්න වෙනත් හිතුවම නැති දෙයක් උදේට හම් වෙන ටාස්ක් එකක් විදිහට කරන්න. එතකොට ඒ චැලෙන්ජ් එක බාර ගන්න අපි සූදානම්ද? අපි කොහේගේ රෙඩිනස් එකද තියෙන්නේ? ඒකත් අපි ඩිෆිකල්ටි එකක් විදිහට අයිඩෙන්ටිෆයි කරමු. අනිත් එක තමයි බිහේවියර් එක. බිහේවියර් එක කියන්නේ අපි ඉස්සර කතා කරේ ඇටිටියුඩ් එක. ඒ කියන්නේ ආකල්ප කියන එක. බිහේවියර් එක කියන්නේ ආකල්ප සහ ඇක්ෂන් කියන දෙකේම එකතුව. මේ උදාහරණ මම දාලා තියෙන්නේ එකයි. right? එතකොට readiness to grow in existing horizons ඒ කියන්නේ behavior එක වෙන්න ඕනේ අපේ දැනට වැඩ කරන සීමාව ව්‍යාප්ත කරන්න expand කරන්න අපි ready ද කියන එක. එහෙම සූදානම් නැත්නම් සූදානම් නැති වෙන්නත් නැති වෙන එකත් අපි දකිනවා challenge එකක් විදිහට difficulty එකක් විදිහට time management එකේදී. අනිත් එක තමයි readiness to take in risks that help to grow. අපි සූදානම්ද එන ඕනෑම රිස්ක් එකක් අවදානම බාර ගන්න. ඔලුවට තට්ටු කරලා බලන්නකෝ අපේ මනසට තට්ටු කරලා බලන්නකෝ. අපි හිත ඇතුලෙන් සමහර දේවල් අපිට එනකොට රිස්ක් එකක් එනකොට අවදානමක් එනකොට අපි චුට්ටක් පස්ස ගන්න. right ඒක මානවයාගේ ස්වභාවිකවම වෙලා තියෙන හැසිරීමේ එක සම්ප්‍රදායයි. ඒක වළක්වන්න බෑ. 100ට ගානක් ඉන්න පුළුවන් එහෙම නෑ කියන එක. right? නමුත් මෙතනත් යම්සි ගැටලුවක් තියෙනවා. ඒ වගේම තමයි වෙනස් වෙන්න අපිට ගතවන කාලය අපිට ගතවන වෙනස් වෙන අපි උත්සාහ කරන විදිහ ඒක මම ඒකයි මම කියන්නේ චේන්ජ් කියලා. දැන් අපි හිතමු යම් ටාස්ක් එකක් ඔයගලන්ට හම්බ වෙනවා. ඒ ටාස්ක් එක කරන්න ඕගොල්ලෝ මේ ඉන්න ඔයගොල්ලෝ දැන්ට කරගෙන යන විදිහට ඒ දේ කරන්න බෑ. ඒක අපි වෙනස් වෙන්න ඕන. නමුත් වෙනස් වෙන්න තියෙන බාධාවක් තියෙන බලන්න. කල්චර් බැරියර්ස් තියෙන බලන්න. උදාහරණයක් විදිහට අපේ ඉන්ඩස්ට්‍රි එක ගත්තත් අපේ ඉන්ඩස්ට්‍රි කරුද 154ක් වයස ඉන්ඩස්ට්‍රි එක. right? මේකේ ඒකේ කල්චර්ස් ඇවිල්ලා තියෙන්නේ බ්‍රිටිෂ් කල්චර් එකත් එක්ක ඊට පස්සේ ලංකාවේ මැනේජ්මන්ට් එකට ආවට පස්සේ ඒ මික්ස් වෙච්ච කල්චර්ස් එක්ක ඒක දැන් අපිට ආවෙනික වෙච්ච අපි සම්ප්‍රදායක් තියෙනවා අපේ ඉන්ඩස්ට්‍රි එකේ. එතකොට සමහර දේවල් අපේ ඉන්ඩස්ට්‍රි එක ඇතුලේ වෙනස් වෙන්න ගොඩක් කල් යනවා. චේන්ජ් මැනේජ්මන්ට් එක කියන එක හරි අමාරු ප්‍රොසෙස් එකක් අපේ ඉන්ඩස්ට්‍රි එකේ. එතකොට කාලය කනමලාකරණයේදී අපිට තියෙන අමාරුකම් චැලෙන්ජස් අඳුනගන්න අපි ගොඩක් වෙලාවට අපි දකිනවා අපි වෙනස් වෙන්න ඕනේ මේක මේ කාලයෙන් කරන්න බෑ මේ ප්‍රොජෙක්ට් එක අපි එක්කෝ මේකට අපේ ටයිම් එක ඇඩ්ජස්ට් කරගන්න ඕනේ නමුත් අපේ තියෙන සමහර ආකල්ප සහ මේ ඉන්ඩස්ට්‍රි එක මාර්ගෙන් දීලා තියෙන අපිට දීලා තියෙන අපේ ඇඟට දීලා තියෙන අර චේන්ජ් මැනේජ්මන්ට් එකේ තියෙන පොඩි ස්ලෝ ඩවුන් එක හින්දා අපි මේකට ගොඩාක් කල් ගන්න ඒකත් ඩිෆිකල්ටි එකක් ඒකයි මම කියන්නේ හැමතිස්සෙම යම්සි ටාස්ක් එකක් ආවහම මේ බලන්න මේ ස්ලයිඩ් එක යම්සි ටාස්ක් එකක් ආව හැම තිස්සෙම පුළුවන් තරම් ඉක්මනට ඒ ටාස්ක් එකට යන්න කලින් අපි ඉන්න අපේ ස්ටේටස් වලින් මට අන්ෆ්‍රීස් වෙන්න ඕන. අන්ෆ්‍රීස් වෙනවා කියන්නේ දිය වෙන්න කියලා කියන්නේ. ඒ කියන්නේ මම මේ උදාහරණයක් විතර අයිස් කුට්ටියක් කරන් තින්නේ ඒකයි. අපිට අයිස් කුට්ටිය වගේ ඉඳගෙන ඒ ප්‍රශ්නේ දිහා බලලා ඒ කාලේ සීමාව ඇතුළත ප්‍රශ්නේ විසඳන්න බෑ.
අපි ඉස්සෙල්ලා සාමාන්‍යකරණයටපත් වෙන්න ඕනේ අපේ තියෙන ආකල්ප නෑ මම මේක මෙහෙම කරේ මෙහෙම සුද්දාගේ කාලෙත් මගේ කලින් හිටපු මැනේජර්ස්ලාගේ කාලෙත් මේ විදිහ තමයි කරලා තියෙන්නේ කියලා හිතුවොත් අපිට මේ දේ කරන්න බැරි වෙන්න පුළුවන් ඒ හින්දා අපි එතනින් මිදිලා අපි වෙනත් ස්ටේට් එකකට එන්න ඕනේ ඒක තමයි කියන්නේ අන්ෆ්‍රීස් වෙන්න කියලා අන්ෆ්‍රීස් වෙලා වෙනස් වෙන්න ඔව් මේකට ඒ කාලේ මෙච්චර වෙලාවක් ගියර දැන් කම්පියුටර් එකේ තියෙනවා දැන් ටැබ් එක දීලා තියෙනවා ඇන්ඩ්‍රොයිඩ් ෆෝන් එක දීලා තියෙනවා ඒ හින්දා අපිට පුළුවන් මෙන්න මෙච්චර අඩු කාලෙකින් මේ දේ කරන්න අර මයින්ඩ් සෙට් එක වෙනස් කරලා අපි එනවා අලුත් මයින්ඩ් සෙට් එකකට ඒක තමයි අපි කියන්නේ මූවින් කියලා ඇක්ෂන් එක ඊට පස්සේ ඒ ස්ටේට් එකෙන් රීෆ්‍රීස් වෙන්න මොකද DRUවට ඉඳලා වැඩ ටික කරන්න බෑ නේ හරි දැන් මට ටැබ් එක තියෙන ඉස්සර නම් මේක මම මැනුවලි එන්ටර් කරේ මේ පොතේ දැන් අපිට මේ සිස්ටම් එක දීලා තියෙන මේ IT ඩිවිෂන් එකට තෑන්ක් වෙන සිස්ටම් එක දීලා තියෙනවා මේ විදියට රයිට් මම මේ පැකේජ් එක පාවිච්චි කරලා මේ දේ කරනවා රයිට් එතකොට අපි ඒ තත්ත්වයට එනවා ඉතින් අපි හැමතිස්සෙම අඳුර ගන්න ඕනේ අපිට අවස්ථානුකූල වෙනස් වෙන්න අවශ්‍ය නම් ඉක්මනට වෙනස් වෙලා ඒ කාල සීමාව තුළේ රාජකාරිය කරන්න ඉතින් මේ අපි කතා කරපු හැමදේම ගත්තොත් කාලය කලමනාකරණයේදී තියෙන ගැටලු ගැන in order to manage your time more effectively it is important to analyze where you are wasting your time මේ මම කතා කරේ කීපයක් විතරයි ඕගොල්ලෝ උත්තර වගේක් දුන්න මොනවද ඕගලන් තියෙන difficulties time management එකද මම මේ කියපු උත්තරත් මම කියපු උත්තර වලට ඇතුළට දැම්මා right එතකොට අපි මේ difficulties අඳුර ගන්නවත් එක්කම අපි දැනගත යුතු ප්‍රධානම කාරණේ තමයි අපි කොහේද time waste කරන්නේ Right? Ma, ilanga slide ekata yanna. In common workplace time waste. Api meka anduragathiyutui. Api kohedha monawage tangwalada time ekak waste karala kiyala. Mam meka di mama nikan katin katha karanna da mam etara mada slide wala goda pawichchi kara me math kale wechcha social science research wala findings. Mam dan ewa universal findings. Ewa research kala avurudu gana research kala hoya gatte dewal. Balanna menne me karane. Office workers are interrupted every 11 minutes. Canada, Ontario කියන විශ්වවිද්‍යාලයේ UC Irvine කියන විද්‍යාලය සමාජ විද්‍යාඥයා සහ එයාගේ කණ්ඩායම 2019 දී අවුරුදු 4ක රිසර්ච් එකක හොයාගත්තේ කරුණු කාරණා. Right? ඒක අරගත්තේ කැනඩා වල office workers ලා වුණාට මේ සමහර findings අනිත් රටවල් වලට up and down applicable වෙන්න පුළුවන්. Office workers are interrupted every 11 minutes. एवरेज එකක් විදිහට ඒගොල්ලෝ හොයාගත්තා හැම ඔෆිස් වර්ක කෙනෙක්ම දල වශයෙන් හැම මිනිත්තු 11කට වරක්ම ඉන්ටරප්ට් වෙනවා. ඒ කියන්නේ ඩිස්ටර්බ් වෙනවාගේ වැඩවලට. අපි හිතමු දැන් ඕගොල්ලෝ පොතක එන්ට්‍රියක් කරගෙන යනවා කියලා. රයිට් පොතක එන්ට්‍රියක් කරගෙන යනවා. එතකොට හදිස්සියේ ටෙලිෆෝන් කෝල් එකක් එනවා. ඒක ඩිස්ට්‍රැක්ෂන් එකක් නෙවෙයිද? ඉන්ටරප්ට් වෙන එකක් නෙවෙයිද? වෙනවා. ඒ ෆෝන් කෝල් එකට ආන්සර් කරලා ආයි කොතට ආවම එකපාරට ඔයගලන්ට ඒ පොතේ එන්ට්‍රි අපෝ දිගටම දිගටම කරගෙන යන්න පුළුවන්ද? පුළුවන්ද? බෑ. බෑ. පොඩි ඩිස්ටර්බන්ස් එකක් තියෙනවා. ඔව් ඒ ඩිස්ටර්බන් එකකින් ද එකපාරට ආගලෝ ෆෝන් කෝල් එක තිබ්බට පස්සේ ආපෝ ඔයගලන්ට සබ්ජෙක්ට් එකට එන්න ටික වෙලාවක් යනවා. එයා හොයාගත්තා yet it takes around 25 minutes to get back on track. මේ ඇවරේජ් එක මම කතා කරන්නේ. ඔයගලන්ට 25 minutes යන්න නැති වෙන්න පුළුවන්. Right? एवरेज डिस्टर्बेड हम वेलायम तवत् मिनिट्टु 25ක් විතර යනවා අර කලින්ගේ ස්පීඩ් එකටම එයා ට්‍රැක් එකට වැටෙන කලින්ගේ ස්පීඩ් එකට right මේ මේවා මේ රිසර්ච් වලින් හොයාගත්ත කාරණා eliminating distractions නෑ කවුරු හරි තාම කවුරුහරි මේ මයික් එක අන්මියුට් කරගෙන ඉන්නවා මම වීඩියෝ විතරයි මියුට් කරන්න මම අන්මියුට් කරන්න කිව්වෙ මයික් එක මියුට් කරන්න රයිට් එතකොට මේ ඩිස්ට්‍රැක්ෂන්ස් අපිට එලිමිනේට් කරන්න පුළුවන් නම් අපිට ඉට් හැස් අ ග්‍රේට් ඉම්පැක්ට් ඔන් යුවර් ප්‍රොඩක්ටිවිටි අවුට්පුට් ඇන්ඩ් මෝ දැන් එනිතින් මෙන්ටල් වෙල්බීන් රයිට් දැන් ඕගොල්ලෝ වැඩක් කරගෙන යනකොට ඒක ඩිස්ටර්බ් වුණොත් එහෙම ඕගලන්ට සමහරලාට දැන් මම මෙතන ඉන්නවා මම ගොඩාක් සීනියර් ඒ ඔලා ඉන්නා රයිට් මම ඔයගලන් අහගොත් ප්‍රශ්නයක් මම දැන් ෆිසිකලිද මට ෆිසිකල් සෙෂන් එකේද මට ඩිරෙක්ට් මේක අහන්න පුළුවා මේ නැත්නම් ප්‍රශ්න අහලා ගොඩක් දුරට යනකොට ගොඩක් වෙලා යන හින්දා දැන් ඕගොල්ලෝ ඉම්පෝටන්ට් වැඩක් කියලා අපි ගෙදරද කියලා ඉම්පෝටන්ට් වැඩක් කරගෙන යන අතර වාරයේදී ඒකට මොනවා හරි අපි දුම් ඔයගලංගා ඔයගලගේ දරුවෙක් කැවිලා පොඩි ඩිස්ටර්බන්ස් එකක් කරලා ගියා කියලා ඒතර දරුවව ඒ දේ කරලා දීලා දරුවව යවලා අපෝ අර වැඩේට ආවට පස්සේ
හිතේ චූටි හරි කේන්තියක් ඇති වෙලා නැද්ද මං කරගෙන හිටු වැඩේ මට වේගේ කරගෙන ඉන්න බැරි වුණානේ කියලා කවුරුත් කවුරු හරි කිව්වොත් නෑ කියලා ඒක එහෙම නෙවෙයි හිත ඇතුලෙන් යම්සි පොඩ්ඩක් හරි ඔයගොල්ලන්ගේ mental well-being එකට බලපානවා හිතේ තියෙන ඒකාග්‍රතාවයට බලපානවා उत्साह डिस्ट्रक्शन फोन वाइसली කොහොමද පාවිච්චි කරන්නේ මේ මේ රිසර්ච් එකෙන් අඳුරගත්තේ top 10 big time wasters ලා මේ ඇවිල්ලා ලංකාව වගේ රටක නෙවෙයි ලංකාවේ නම් මේ රිසල්ට්ස් ඊට වඩා වෙනස් වෙයි මේක ඇවිල්ලා කැනඩාව වගේ දියුණු රටක ලෝකයේ දියුණු වෙච්ච කැටගරි එකේ තියෙන ඩෙවලොප් කන්ට්‍රි එකක් විදියට කරපු රිසර්ච් එක ඒකෙත් number 1 time waste විදියට අඳුරගෙන තියෙන smartphones and other digital devices අනිත් එක තමයි multitasking and trying to do too much at once then අපි ගොඩක් වෙලාවට කියනවානේ මල්ටිටාස්කින් හොඳයි කියලා මල්ටිටාස්කින් ඇත්තටම වෙන්න ඕනේ. ඒ කියන්නේ අපි හැමෝටම එකට එක දෙයක් නෙවෙයි. ටාස්ක් ගොඩක් හැන්ඩල් කරන්න පුළුවන් වෙන්න ඕනේ. නමුත් එක මොහොතක අපිට ඉෆෙක්ටිව්ලි එන්ගේජ් වෙන්න පුළුවන් එක ටාස්ක් එකක විතරයි. ඒක තමයි රිසර්ච් එකකින් හොයාගත්තේ. දැන් මම උදාහරණ විතර ගත්තොත් ඔයගොල්ලෝ ඩ්‍රයිව් කරන ගමන් ඉන්නවා කියමුකෝ. දැන් අපි දකිනවා පාරවල් වල දාලා තියෙනවා don't text while on driving. ඇයි ඒ? ඒ ඇක්ෂන් දෙකටම අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ mentally concentrate කරන්නම වෙනවා. driving කියන එකත් concentrated action එකක්. texting කියන එකත් ඕගොල්ලෝ message එකක්. අපි තුමු ගෙදර එක girlfriend හරි boyfriend හරි husband හරි wife හරි කාට හරි text කරනවා කියලා. right ඒකත් ටිකක් fun එකක් අරගෙන මොකක් හරි මේව කරලා අපි ඒකත් ඒ text එක පොඩ අවධානයෙන් නේ කරන්නේ. නැත්තම් මරණ ගෙදර වෙනකොට මගුල් ගැට් type කරලා යවන්න බෑනේ. right ඒකත් concentrate කරලා තමයි type කරන්නේ. එතකොට මේ දෙකම ඒ action දෙකම focus කරලා කරන්න ඕනේ දෙකක්. ඒ දෙක එක මොහොතකදී කරන්න බෑ. ඔන්න ඕකයි මල්ටිටාස්ක් කියන එකේ අපි ඩිෆයින් කරන එකේ වෙනස. එහෙම නැතුව මේ වර්ක් ප්ලේස් එකේ මට එක වැඩක් කරන්න කියලා කියන එක නෙවෙයි. ඕගොල්ලෝ හැමෝම වර්ක් ප්ලේස් එකේ අනිකුත් රාජකාරිය ගැන ඉගෙන ගන්න ඕනේ. නමුත් එකම මොහොතක අපිට ගොඩක් දේවල් කරන්න අමාරුයි. ඒ වගේම තමයි noisy officers and chatty co-workers, right? මේක තමයි ඒගොල්ලෝ අයිඩෙන්ටිෆයි කරගත්තේ තුන්වෙනි ප්‍රධාන කාරණා ටයිම් වේස්ටර්ස්. ඒ කියන්නේ ඔෆිස් එකක noises තියෙනවා නම් ඒ වගේම නිතරම කෑ ගහන කතා කරන يعني අනිත් අතට ඩිස්ටර්බන්සස් වෙන කෝවර්කර්ස්ලා වර්ක් ෆෝස් එකක් ඉන්නවනම් එතනදී අපි බලාපොරොත්තු වන ආකාරයේ අර ටාස්ක් වලට යන්න බෑ ටයිම් මැනේජ්මන්ට් එකේ ඩිස්ට්‍රැක්ෂන්ස් වෙන්න පුළුවන් ඒ හින්දා ඒක කාරණා අනිත් එක තමයි වර්ක් ප්ලේස් ක්ලටර් ඇන්ඩ් ඩිසරේ ඒ කියන්නේ හරියාකාරව arrange කළ නැති එහෙම නැත්නම් හැමතැනම කොළ විසිකල්ලා ෆයිල් හොයාගන්න බෑ ඒ අදාළ පුද්ගලයා විතරයි දන්නේ ෆයිල් එක කොහෙද තියෙන්නේ කියලා වෙන කෙනෙකුට ආවොත් ඒක හොයාගන්න නැත්බෑ right නමුත් ජපානය වගේ රටක් ගත්තොත් එහෙම මේක ටිකක් එහාට ගිහිල්ලා ඒගොල්ලෝ ඩෙවලොප් කරගත්තේ සිස්ටම්ස් තියෙනවා මම හිතන්නේ 5S වගේ සිස්ටම් ගත්තොත් එහෙම එතනදී ඒගොල්ලෝ වර්ක් ප්ලේස් එක ලස්සනට අරේන්ජ් කරලා තියෙනවා ගෙවල් පවා ලස්සනට අරේන්ජ් කරලා තියෙනවා දැන් ජපානය වගේ රටක් ගත්තොත් එහෙම ඒගොල්ලන්ගේ ගොඩක් තැන්වල ඒගොල්ලන්ගේ කුස්සියේ තියෙන භාජන ටික පවා 5S සිස්ටම් එකට තමයි ඒගොල්ලෝ හරි ගස්සලා තියෙන්නේ ඒගොල්ලන් දැන් අපි වගේ 3 5ද මිරිස් දේව මේව නෙවෙයි නම් ඒගොල්ලන්ට ඒගොල්ලන්ගේ රටවල අදාළ කිචන් එකක තියෙන ඕනේ දේවල් ඒගොල්ලෝ කලර් ලේබල් කරලා නම්බර්ස් ගහලා ඒ විදිහට ඒගොල්ලෝ රැස්ටි කරලා තියෙනවා. ඉතින් එහෙම වුණාම ඒ කුස්සියට වර්ක් ප්ලේස් එකේ පැත්ත ගියාම ඒ කුස්සියට ස්ට්‍රේන්ජ් කෙනෙක් ගියත් අලුතෙන් කෙනෙක් ගියත් එයා දන්නවා කොහේද මොනවද කොතනද තියෙන්නේ කියලා. right? එතකොට මේ රිසර්ච් එක අඳුනගත්තේ one of the you know fourth largest bigger distraction එක තමයි workplace clutter and disarray කියන්නේ. අනිත් එක තමයි අපි හිතන්නේ නැති දෙයක්. unhealthy nutrition and hydration habits. මේකත් time waste main time waste කෙනෙක්. අපි හිතන්නේ ඒ ගැන. දැන් ඕගොල්ලෝ සමහරට උදේ කෑම එක අරන් එනවා. කෑම එක අරන් ඇවිල්ලා office එකේ කෑම එක තියලා එනවත් එක්කම office එකට ගොඩ වෙනවත් එක්කම ඔයාලට මොකක් හරි task එකක් හම්බ වෙනවා. එහෙම නැත්නම් call එකක් එනවා manager කෙන්. එහෙම නැත්නම් call එක head office එකෙන් එනවා. තව කවුරු හරි මොකක් හරි task එකක් ගැන කතා කරනවා. එතකොට අර හිතාගෙන ඉන්න උදේ office එකට මම අද කලින් යනවා. අපි තුම කලිනුත් ගියා කියලා. උදේම කැම ටික කාලේ වැඩ පටන් ගන්නවා කියලා. නමුත් අර distraction එක හින්දා අපි දකිනවා ඒගොල්ලෝ උදේ breakfast එක delay වෙනවා. එහෙම නැත්නම් සමහරට breakfast එකයි lunch එකයි hybrid කරලා එකට ගන්නවා.
එතකොට අපිට උදේ human being කෙනෙක් විදිහට ඔකල දන්නවා අපේ body එක human body එක function වෙන්න main system දෙකක් තියෙනවා. එකක් තමයි blood circulation system එක අපි කියන රුධිර වහන පද්ධතිය කියලා. අනිත් එක තමයි neuro system එක. ඔය දෙකේ හොඳ combination එකක් තියෙනවා. ඔය දෙකේ body එක function වෙන්න අවශ්‍ය කරන energy එක energy එක ආහාර වලින් ආවට පස්සේ ඒ අවශ්‍ය කරන සෙන්සර්ස් දෙන්නේ නියුරෝ සිස්ටම් එක හරහා. ඒකට තමයි අපේ බ්‍රේන් එක හොඳට වැඩ කරන්නේ. ඔකලා දන්නවා අපි බ්‍රේන් එකේ තියෙන නියුරෝන්ස් කියලා. අපේ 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 බොඩි එක හැදෙලා තියෙන්නේ සෙල්ස් වලින් අපි මේ බොඩි එක පුංචි කැලියෝට කැඩුවොත් අන්තිම කරන්න පුළුවන් සෙල් එක මේ යුනිට් එක තමයි සෙල්ස්. ඒකට බ්‍රේන් සෙල්ස් වලට අපි කියන නම තමයි නියුරෝන් කියලා. ඒක නියුරෝන්ස් වලට අපේ බ්‍රේන් එක තමයි මේන් ප්‍රොසෙස් එක. ඒ එතින්ට සිග්නල් යන්නේ අනිත් හැමතැනටම ඒ අවශ්‍ය කරන එනර්ජි එක ආව. මම මෙතනදී ඒ පැත්ත ගැන වැඩිදුරට කතා කරන එක දවසක් විතර කතා කරන උන් සබ්ජෙක්ට් එකක්. නමුත් ඒ අවශ්‍ය කරන න්‍යූට්‍රිෂන් ප්‍රමාණය අවශ්‍ය කරන ඒ හැම පෝෂක පදාර්ථ ප්‍රමාණයම නිසි පරිදි සෛල වලට නියුරෝන් වලට හම්බුන්නේ නැති වුනහම ඔයගලගේ බ්‍රේන් එක එහෙම නැත්නම් ඔයගලගේ ෆිසිකල් බොඩි එක හරියට වැඩ කරන්නේ නැහැ. එතකොටත් ඔයගලන්ට ඒකත් ඔයගලගේ ඇත්තටම අනවශ්‍ය විදියට තවත් වෙන දේවල් වලට ටයිම් වේස්ට් කරන්න උමනා වෙන කාරණයක් වෙනවා. අනිත් එක තමයි procrastination and lack of motivation. Procrastination කියන්නේ කම්මැලිකම කියන එක, right? අපි ගොඩක් කලාවට කැමති අපි හිතමු උදේ පටන් ගත්තාම අපිට 8 වෙනකොට අපිට තියෙන රාජකාරියක් කරන්න. ඒ 8 රාජකාරිය කරන්න යනකොට අපිට මතක් වෙනවා තව විනාඩි 5ක් 10ක් විතර ගිහිල්ලා වැඩේ කරනවා. කමන්නෑ කියලා හිතමුකෝ සමහරට අපිට ඒ අතරේදී වෙන වැඩක් වැටුනොත් එහෙම අර අපි ඉතින් ඉතු වැඩේ කරන්න හම්බෙන්නේ නැහැ. ඉතින් අනවශ්‍ය ප්‍රමාදය කරන්න හේතුව අපි මේ වෙලාවේ ඒකට කම්මැලි. right? දැන් සමහරලාට උදේට වහිනකොට අපි දැකලා තියෙනවා ගොඩක් වෙලාවට බලන අහස දිහා බලලා අද වැස්සනේ අද මේක කරන්න අමාරු වේ වගේ. right? ඒ වගේ මානසිකත්වයක් අපේ කන්ඩිෂන් වෙන මේ සිස්ටම් එක හරහා අපි මෙන්ටලි ෆිසිකලි ඩිස්ට්‍රැක්ට් කරන අපි හිතන් ඉන්න ටාස්ක් එකේ. අනේ ඒකට තමයි කියන්නේ ප්‍රොකස්ටිනේෂන්. කියන්නේ කම්මැලිකම්. අපි වැඩ ප්‍රමාද කරනවා ඒ හින්දා. right? ඒකට මැනේජ්මන්ට් වල දෙනවා බෙහෙතක්. අපි ඒකට කියන්නේ 5 minute tablet එකක් කියලා. කටර කියන්න පුළුවන් මේ tablet එක මොකද්ද කියන්නේ? මේක පැන්ඩෝල් පෙත්තක් නෙවෙයි. right? මේ 5 minute tablet එකෙන් කියන්නේ ඔකල හැමතිස්සෙම ඔයගලගේ task එක ඉස්සරහින් තියාගන්න මම මේක මිනිත්තු 5කින් ඉවර කරනවා කියලා. right? ඒක ඔයගලගේ හිතේ ටිකක් ධාරණය කරගන්න. ඔව් මම මේ ටාස්ක් එක මේක මිනිත්තු 5ක් නේ සමහර දවස් භාගයක් වෙන වැඩක් වෙන්න පුළුවන්. නමුත් ඕගලන්ගේ ටාස්ක් එක ඉස්සරහින් තියාගන්න මම මේකට මිනිත්තු 5යි දෙන්නේ. මම මේක මිනිත්තු 5කින් ඉවර කරනවා. මේක අන්න ඒ ටාස්ක් එකට යනකොට ඒක ඕගලන්ගේ හිතේ නොදනුවත්වම ටික දවසක් පළවෙනි දවස නොවෙන්න පුළුවන්. ටික දවසක් වෙන ලෝනේ මොටිවේෂන් ෆැක්ටර් එකක් වෙනවා සයිකලොජිකලි. ඒක අපි නියුරෝ සයන්ස් වල උගන්වනවා මැනේජ්මන්ට් වල සයිකලොජිකලි ඒක ඕගලන්ට පොඩි මොටිවේෂනල් ෆැක්ටර් එකක් වෙනවා. එතකොට අර ඒ විනාඩි 5යි කැරට්ටලේ ඉස්සරහින් එල්ලගෙන අපි අපිම වැඩ කරගෙන යන්න උත්සාහ කරනවා. ඒක තමයි මැනේජ්මන්ට් වලදී ෆොරින් මේ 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 රිසර්ච් එකේදී හඳුනගත්තේ ඒක. උගලන් කියන්නේ 5 minute tablet. right? ඊළඟට social networks and online disruptions. ඒකත් බලපාන. right? දැන් අපිට devices වැඩි වෙලා නැති වෙන්නේ. tabs තියෙනවා, labs තියෙනවා, අරවා තියෙනවා, මේවා තියෙනවා. ඉතින් මේ හැම එකක් එක්කම අපි ගොඩක් වෙලාවට social එක. අපි කියනවා මේක විශ්ව ගම්මානයක් කියලා, global village එකක් කියලා. අපි තියෙනුනේ හැම device එකකින්ම සම්බන්ධ වෙලා තියෙන්නේ හැම දෙයක් එක්කම. right? ට්විටර්ස් තියෙනවා, ඊළඟට Facebook තියෙනවා. හොයාගත්තේ නැති දෙයක් ඇත්තේ නැහැ. ඉතින් මේකේ අපි ලිමිට් එක දන්නේ නැතුව engage වෙලා ඉන්න හින්දා අපිට තියෙන සීමිත කාලය කළමනාකරණය කරගන්න බැරි වෙලා තියෙනවා. ඒකත් එක කාරණයක්. අනිත් එක තමයි excessive meetings and quick catch ups. මේක ලංකාව වගේ තුන්වෙනි ලෝකයේ දියුණු වෙන රටවල් වලට ඒගොල්ලෝ ගොඩක් ලංකාව කියලා mention කළාම ඒගොල්ලෝ දියුණු වෙන රටවල් වලට ඒගොල්ලෝ ගොඩක් වෙලාවට කියන්නේ වඩා මේ සීරියස්ම ටයිම් වේස්ට් එක කෙනෙක් තමයි මේ excessive meetings කියන්නේ. උදාහරණයක් විදිහට ගත්තොත් දියුණු රටක් අරගෙන බලමු ජපානෙ විදිහට. ජපානයේ ගොඩක් ආයතනවල තියෙන්නේ ආයතනවල meetings වලට කියන්නේ 5 minute meeting per day. 5 minutes meeting per day in the morning. ඒගොල්ලන් ගාව ගොඩක් වෙලාවට board rooms meeting ගොඩක් අඩුයි. අවශ්‍යම විතරක් නම් තමයි තියෙන්නේ. නැත්නම් හැමදේම දවස පටන් ගන්න කලින් මිනිත්තු 5ක් ආයතනයේ ප්‍රධානි හරි එහෙම නැත්නම් ඩිපාර්ට්මන්ට් හෙඩ් හරි එහෙම නැත්නම් ඒ සෙක්ෂන් එකේ ඉන්න හෙඩ් හරි එයාගේ කණ්ඩායමත් එක්ක විනාඩි 5ක් කතා කරා. ළඟම තියෙන පඩි පෙළක් නම්
කතා කරන කෙනා පඩිපෙළේ උඩ නැගෙනවා නැගලා අනිත් අයත් එක්ක විනාඩි 5ක් කතා කරනවා එදා දවසේ මොනවද තියෙන වැඩ කටයුතු ඒ ඩිපාර්ට්මන්ට් එක මොනවද ඉෂ්ට කරන්න ඕනේ දේවල් කවුද මේක කරන්නේ කොහොමද කරන්නේ කොච්චර වෙලාවක් යනවද ටක් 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 ගාලා කතා කරලා ලිස්ට් කරනවා අපි වගේ වෙනම කවුරුත් අපිට එතනදී සෙක්‍රටරිස්ලා නෑ මිනිට් කරා මිනිට් කරන්නේ ඒගොල්ලන්ගේ හිතේම ඒකට කියන්නේ ඩේලි 5 මිනිට් මීටින් කියලා රයිට් අපේ අපේ ඉන්ඩස්ට්‍රි එකේ ඒකට සමාන එකක් තියෙන උදේ මස්ට් එක එතරම් මස්ට් එක ඉෆෙක්ටිව්ව අපි පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ සිස්ටම් එක රයිට් එතනදී අපේ මැනේජර්ස්ලා ඇසිස්ටන්ට් මැනේජර්ස් ඒගොල්ලෝ මස්ට් එක විසිට් කරන උදේ ඒ වෙලාවට එතනදී ගිහිල්ලා මේ එතන ඉන්න කට්ටිය වර්ක් ෆෝස් එක රිපෝට් කරලා ඉතින් කට්ටියගේ වර්ක් ඇලෝකේට් කරනවා කතා කරනවා ප්‍රශ්න ඒකත් අපිට ටයිම් ලිමිට් කරලා ප්‍රිසයිස් කරන්න පුළුවන් නම් ප්ලෑන් කරන්න පුළුවන් නම් ඒක තමයි මෙතනදී බලාපොරොත්තු වෙන්නේ එතකොට ගොඩාක් දියුණු වෙමින් පවතින රටවල් සහ දියුණු නොවුණු රටවල් වල මේ ප්‍රොඩක්ටිවිටි එක ටයිම් එකකින්ද වේස්ට් වෙලා තියෙන එක හේතුවක් තමයි එක්සෙසිව් මීටින්ස් පය ගණන් මීටින් තියෙන පය 6 7 8 කතා කරන සමහරට අවුට්පුට් එක ඇත්තෙම නැහැ එන්ඩ් ඔෆ් ඒ හින්දා තමයි මැනේජ්මන්ට් රෝදි එක කියන්නේ මෙන් කියලා මීටින් ඊටින් නැතින් ගොඩක් වෙලාවට මේ මීටින් වල ගොඩක් වෙලාවට කන්න බොන්න හම්බ වෙනවා රයිට් එකක් යනකොට තව එකක් එනවා ඩ්‍රින්ක්ස් හම්බ වෙනවා ඉතින් මිනිස්සු කතා කරනවා මේව කරනවා නමුත් අවසානයේදී ඉෆෙක්ටිව් අවුට්පුට්ස් ගොඩක් අඩුයි දැන් අර වගේ මම කිව්ව ફોකසිව් මීටින්ස් වල අර උදේ මිනිත්තු 5 මීටින් වල ඉෆෙක්ටිව් අවුට්පුට්ස් ගොඩක් වැඩි. මොකද කතා කරන්නේ සීමා සහිත දෙයක්. කාරණා කීපයක්. එදා දවසේ උමනා කරන, එදා දවසේ ටාස්ක් එකට උමනා කරන, ප්‍රොඩක්ටිව් ප්‍රොඩක්ටිවිටි එකට උමනා කරන ටාස්ක් කීපයක් කතා කරන්නේ. එතකොට හැමෝගෙම ඔළුවේ ටාස්ක් ටික හොඳට වැඩ කරනවා. මොකද ගොඩක් දේවල් නැහැ, පිළිලා නැහැ. එහෙනම් ඒගොල්ලන්ට ඩීල්ව කරන්න පුළුවන් රිසර්ච්. අනිත් එක තමයි decisions decision fatigue from too many small decisions ekenne samaharalaata api dawasa athurata apita ganna tiyena small decisions godak ithin me egollo suggest karanawa ehema nathuwa e wage dewata wadiye kaale waya karanne nathuwa balanna kiyala hemathissema big picture ekak aragena wedagathma decisions ganna ara godak nowadagath kiyana nevey tikak aduwen wedagath tiyena decisions walata kaale tikak aduwen waya karanna kiyala anith ekak thamai email overload and never ending communication ekenne අපි communication tools වැඩි වෙන්න අපි මේක effectively නෙවෙයි utilize කරලා තියෙන්නේ ineffectively මේක අපි හරියට plan කරලා පාවිච්චි කරන්නේ නැති හින්දා අපි මේවට අනවශ්‍ය විදිහට reply කරන්න සහ අනවශ්‍ය විදිහට මේවා engage වෙන්න වැඩි වෙලාවක් වැය කරනවා right ඒ මං කතා කරේ workforce work station එකේ මොන වගේ time wasters ද තියෙන්නේ කියලා දැන් අපි බලමු මම මේ කාරණේ දිගටම කතා කරන්න යන්නේ මොනවද ඉන්ඩිවිජුවල් පොයින්ට් ඔෆ් view ටයිම් වේස්ට් ඇස් ඒ කියන්නේ පුද්ගලෙක් විතර ගත්තොත් මොන වගේ ටයිම් මොන වගේ ඒරියාස් එක තියෙන ටයිම් වේස්ටින් අනිත් එකක් තමයි වේටින් ෆෝ ඉන්ස්පයරින් දැන් සමහර කට්ටිය ඉන්නවා කමොන් කමොන් මේ වැඩේ කරන්න නියමයි නියමයි ඔහොම ගියොත් තමයි හරියට යන්න පුළුවන් කියලා පොඩි ඉන්ස්පයර් එකක් පොඩි තල්ලුවක් පුෂ් එකක් આવුවොත් තමයි කරත් ඇදගෙන යන්නේ එහෙම නැත්නම් කරත්ෙත් එක්ක ඒ පුද්ගලයාත් එතනම ඉන්නවා රයිට් ඉන්ස්පිරේෂන් ඕන කට්ටිය ඉන්නවා ෆුල් ඕන කට්ටිය ඉන්නවා තල්ලුවක් ටැප් එකක් ඕන කට්ටිය ඉන්නවා එහෙම වෙන්න එපා දෙවෙනි එක තමයි worrying about what people will say සමහරට වැඩක් කරන්න කිව්වහම ටාස්ක් එකක් තියෙනවා වෙලාවක් තියෙන ඉවර කරන්න හැබැයි කල්පනා කරන්නේ මේක කරලා එළියට આવොත් එහෙම අරයා මොනව හිතයිද දන්නේ ඒක අපිට අදාළ නැහැ ඒ ගැන අදාළක් නැහැ තමන් ගැන විතරක් හිතලා කරොත් අපිට තියෙන වෙලාව හොඳට මැනේජ් කරගන්න පුළුවන් අනිත් එක තමයි කම්ප්ලේන් හැමතිස්සෙම කම්ප්ලේන් right ඒක අපේ වගේ තුන්වෙනි ලෝක රටවල බොහොම කොමන් දෙයක් සුලබ දෙයක් right අපි දෙයක් කිව්වහම මේ කාල සීමාව තුළද කරන්න කියලා අපි ගොඩක් වෙලාවට කම්පේන් මේක වෙලාවම දිනේ කරන්න මේක මෙච්චර දවසක් ඕනේ දැන් අපි කියනවා සමහරට මේ within 5 days please reply ඒක හම්බෙච්ච හැටි කොහොමද කියන්නේ අපිට මොනිට කිව්වේ නැතුණා හෙඩ් ඔෆිස් එක කොහොමද කියන්නේ ඒගොල්ලෝ නම් කියයි මේක දවස් පහකින් කරන්න පුළුවන් මේක මෙච්චර දවසක් යනවානේ එහෙම කියන්නේ නැද්ද ඔයගොල්ලෝ right ටැප් කරලා බලන්න අපි කම්ප්ලේනින් අපිට දීලා තියෙන ටයිම් එක ඇතුලේදී කරන්න පුළුවන් ද කියලා උත්සාහ කරලා බලන්න ට්‍රයින් ටු ප්ලීස් එවරිබඩි අපි හැමදේම මේ ටාස්ක් එක කරන්න යනකොට අපිට හැමෝටම ප්ලීස් කරන්න බැරි වෙයි සමහරු එක්කෙනෙක් දෙන්නෙක් අවොයිඩ් කරන්න වෙයි නමුත් කොමන් ටාස්ක් එක ඇචීව් කරන්න නම් බලන්න මැජොරිටි එකට අපිට මැජොරිටි එකේ එක්ස්පෙක්ටේෂන්ස් ඇචීව් කරන්න පුළුවන් කියලා අනිත් එක තමයි කම්පෙයරින් යෝර්සෙල් හැමතිස්සෙම මං ගැන විතරක් හිතන්න තම ඒ ටාස්ක් එක කරනකොට තමන්ට හම්බෙච්ච ටාස්ක් එකේ තමන්ගේ ශක්තිය ගැන විතරක් මම ඉස්සෙල්ලා කිව්වේ තමන්ගේ පොටෙන්ෂල් එක ගැන විතරක් හිතන්න. ඒ කියන්නේ අව කියන්නේ low level එකට පත් කරගන්න එපා තමන්. නෑ මම මට මේක කරන්න පුළුවන්. අනිත් එක්කෙනා අල්ලපු සීට් එකේ ඉන්න අල්ලපු ඩෙස්ක් එකේ ඉන්න කෙනෙක් එක්ක co-worker එක්ක co-employee එක්ක compare කරන්න යන්න එපා. මං ගැන හිතන්න. right? අනිත් එක තමයි repeating the same mistakes. right? මේක තමයි අනිත් එක. අපි එක mistake එකක් වුණ හැමතිස්සෙම mistake එක learning එකක් කරගන්න.
මිස්ටේක් එකක් ලර්නින් එකක් කරගන්න. අපි ගොඩක් කෙනෙක්ට වර්ධින දෙන තමයි එකම මිස්ටේක් එක රිපීට් වෙනවා. අපි දකිනවා රිප්ලයි කරනකොට දැන් මම උදාහරණයක් විතර ගත්තොත් සමහර මෙමෝස් එහෙම අපිට එනවා දැන් අවුරුදු 10කට කලින් මැනේජර් හිටපු කෙනෙක් හිටපු වෙලාවක පාවිච්චි කරපු මෙමෝ එක. රයිට්? එතකොට උඩ තියෙන්නේ from ඒ වත්තේ මැනේජර්. එතකොට ඒ කාලේ ඒ වත්තේ මැනේජර් අපි හිතමු DGM කෙනෙක් කියලා. දැන් ඉන්න මැනේජර් අපි හිතමු ස්ටේට් මැනේජර් කෙනෙක් කියලා. අපි දකිනවා උඩ තාම අර යන්නේ පරණ ඩෙසිග්නේෂන් එක. මොකද මේ පාවිච්චි කරන්නේ අර පරණ ටෙම්ප්ලේට් එක මදේ විතරයි වෙනස් කරන්නේ උඩයි පල්ලෙහායි එහෙමම තියලා එවනවා. අපි ඒක දකිනවා. රයිට්? සමහරට ඒක හින්දා වෙන්නේ ඒක හින්දා ගොඩක් වෙලාවට අර අපි බලාපොරොත්තු වෙන අවුට්පුට් එක කරගන්න ගොඩක් වෙලාවක් යනවා. ඉතින් ඒ හින්දා තමයි කියන්නේ රිපීට් ඉන් ද සේම් මිස්ටේක්. ඒ එකපාරක් කිව්වම දැන් අපි හෙඩ් ඔෆිසින් එක ආවම කියනවා මේක ඊට පස්සේ හදලා එවන්නේ. අපි තාම දකිනවා උදාහරණයක් විදිහට තාම දකිනවා. සමහර දැන් අපි තුම HTTP report කියලා අපේ MD ට කෙලින්ම එනවා. අපි තාම දකිනවා සමහර වතු වල දැන් මම හිතනවා අවුරුදු ගාණක් කියලා තාම මේ වගේ මිස්ටේක් කරලා එවන කට්ටිය තියෙනවා. රයිට්? ඒකට ඒක ටයිම් වේස්ට් එකක් දෙපැත්තෙන්. අනිත් එක තමයි perfectionism. මේක හැමතිස්සෙම සර්ව සම්පූර්ණ කට්ටිය නෑ. එහෙනම් ඒ ගැන වැඩි හිතන්න එපා. වැඩි අඩුපාඩු වෙන්න පුළුවන් ටාස්ක් එක ඉවර වෙනකොට. නමුත් ටාස්ක් එකට යන්න බර. අනිත් එක තමයි lack of priorities. අර මම ඉස්සෙල්ලා කියපු විදිහට. අපි දන්නේ නැහැ prioritize කරන්න ඕනේ මොනවද කියලා. ඒකයි වැරදින තැන. අපි ඔෆිස් එකට ආපු ගමන් එහෙම නැත්නම් ගෙදර උදේ නැගිට්ට ගමන් නැගිට්ට වෙලාවෙ ඉඳන් අතට අහුවෙච්ච බලික ඉස්සෙල්ලා අල්ලගෙන තමයි නැගිටින්න උත්සාහ කරන්නේ. ඒ කියන්නේ එදා දවසේ කළ යුතු පරිවින රාජකාරිය අවශ්‍යම රාජකාරිය නෙවෙයි කරන්නේ. ඒ ළඟ තියෙන්නේ මොකද්ද? ඒකේ වෙලාවට ගත්ත ඒ දේ කරා. එහෙම නෙවෙයි prioritize කරන්නේ. The fear of failure මම ඉස්සෙල්ලා කියපු විදිහට අපි fail වෙයිද කියලා බයක් තියෙනවා. Not living your life. අර තමන්ගේ life එක ගැන අවබෝධයක් නැතුව ජීවත් වෙනකොට තමන්ට කරන්න පුළුවන් දේවල් වලින් නොකරන්න පුළුවන් දේවල් ගැන අවබෝධයක් අපිට නැහැ. Right. එතකොට මෙන්න මේ දේවල් මේ අපි කතා කරපු time wasting activities individually එහෙම නැත්නම් organization එකක් විදිහට හරි තියෙන activities අඩු කරගන්න පුළුවන් නම් ටයිම් වේස්ට් එක අවම කරගන්න පුළුවන් නම් අපේ ටයිම් මැනේජ්මන්ට් එක උපරිමයි අපේ ප්‍රොඩක්ටිවිටි එක උපරිමයි. මෙන්න මේක කරන්නේ කොහොමද? මේක කරන්න අපි කියනවා මේ මෙතඩ් එකේ මැනේජ්මන්ට් වල රැක් මෙතඩ් කියලා. RAC රැක් මෙතඩ් කියන එකෙන් අදහස් කරන්නේ රෙකෝඩ් ඇනලයිස් චේන්ජ්. රයිට්. මම මේකත් එක්ක දැන් 4:20යි විනාඩි 5ක බ්‍රේක් එකක් දෙනවා වෝටර් බ්‍රේක් එකක් වොෂරූම් බ්‍රේක් එකක් අරගෙන එනකොට ඕගලන් ගාව තියෙන නෝට්බුක් එකේ හරි ඕගලන් ගාව තියෙන කොලේක හරි රෙකෝඩ් කරගන්න ඕගලන්ගේ දවසේ උදාහරණයක් විතර එක එක කෙනාට වෙනස් වෙන්න පුළුවන් ටාස්ක් කීපයක් අද උදේ නැගිටිනකොට මොනවද හිතේ තිබ්බේ රයිට් ලිස්ට් ඩවුන් කරලා ලොග් වෙමු අපි ඊට පස්සේ අපි කතා කරමු කොහොමද අපි ප්ලෑන් කරගන්නේ ඩේ එක කොහොමද ප්ලෑන් කරගන්න ටයිම් එක අපි රෙකෝඩ් කරපු ටාස්ක් එකත් එක්ක මෙතනදී ඇත්තටම කියන්නේ ඒ රෙකෝඩ් කරගත්ත ටාස්ක් ටික ඇනලයිස් කරලා චේන්ජ් කරලා ඉෆෙක්ටිව්ලි මැනේජ් කරන්නේ ටයිම් එක කොහොමද කියලායි මෙතනදී අපි ඉගෙන ගන්නේ මේ මෙතඩ් එකේ මේ මෙතඩ් එක ඕනම කෙනෙකුට පාවිච්චි කරන්න පුළුවන් ටයිම් මැනේජ්මන්ට් එක ඉෆෙක්ටිව්ලි පාවිච්චි කරලා රයිට් අපි ඒකත් එක්ක විනාඩි 5ක බ්‍රේක් එකක් අරගෙන අපව සම්බන්ධ වෙමු මේ වෙනකන් මොන හරි ගැටලු තියනවද මම මේ වෙනකන් එක්ස්ප්ලেইন කරපු දේවල් වල මොන හරි ක්ලැරිෆිකේෂන්ස් තියෙනවද විනාඩියක් දෙකක් පාවිච්චි කරන්න පුළුවන් ප්‍රශ්න තියෙනවනම් මම උත්තර දෙන්න ලෑස්තියි හරි ප්‍රශ්න නැත්නම් ඔයගොල්ලෝ ඕටර් බ්‍රේක් එකක් අරගන්න විනාඩි 5කින් අපි තව විනාඩි 5කින් නැවත හම්බ වෙමු. Thank you.
Hi, welcome back to the session. Apo session ekata emu. Right. Ogalanda puluwan man meka me video ekak play karanna yanne na welawath ekka balala. Ogalanda puluwan meka note down karaganna. Poda YouTube ekata gehila search karanna rank method on time management kiyala. Menna me video ekak ogalanta download karaganna puluwan. Eka minutu 2 2 2 hamara gather video ekak. Ekke sam lassanta kiyala thiyena mama katha karapu tika. කොහොමද ඔගොල්ලෝ මේ රැක් මෙතඩ් එක පාවිච්චි කරලා ඔගලන්ගේ ටයිම් මැනේජ්මන්ට් එකේ ටෙම්ප්ලේට් එකක් හදාගන්නේ කියලා මම අයිත් කියන්නම් රැක් කියන එක අදහස රෙකෝඩ් ඇනලයිස් ඇන්ඩ් චේන්ජ් කරන්නේ මෙහෙමයි ඔගොල්ලොන්ටත් මේ රැක් මෙතඩ් එක පාවිච්චි කරන්න පුළුවන් වීඩියෝ එකක් බලන්න බලලා එතනදි මෙහෙම දෙයක් කරන්න කොලයක් අරගෙන ඔගොල්ලෝ ලියන්න ඔගලන්ගේ දවසේ පටන් ගත්ත වෙලාවේ ඉඳන් රැ නිදියන වෙලාව එකනකන් ඇදට මම හිතන්නේ ඇක්ටිවිටි එකක් කරනවා කියන්නේ නිින්දෙන් මොන ඇක්ටිවිටි එකක් කරනවද කියලා කියන්න බෑ ගහිනක් නේ රයිට් ඒ වෙලාව වෙනකන් උදේ නැගිට වෙලාවෙ ඉඳන් නිදා ගන්න ගිය වෙලාව වෙනකන් ඕගලන්ට දවසක කරන ටාස්ක් ටික ලියා ගන්න. පර්සනල් ලයිෆ් එකේ වර්ක් ලයිෆ් එකේ ටාස්ක් ටික ලියා ගන්න. ලියාගෙන ඒක තමයි රෙකෝඩ් කියලා කියන්නේ. තියෙන දේ ලියා ගන්න ඉස්සෙල්ලා. ඒක මෙතන ඉන්න අපිට උදේ කුමාරට ගත්තොත් එක විදියක් වෙන්න පුළුවන්, තිලකට ගත්තොත් තව විදියක් වෙන්න පුළුවන්, තව කෙනෙකුට ගත්තොත් තව විදියක් වෙන්න පුළුවන්. එක එක කෙනාට එක එක විදිහට තමයි මේ රෙකෝඩ් එක එන්නේ. කියන්නේ මේ එක එකනගේ රෙකෝඩ්ස් වෙනස්, අයිටම්ස් වෙනස්. පොදු ඒවාත් තියෙන්න පුළුවන්. රයිට්? බහුතරයක් ගත්තොත් වෙනස්. ඊට පස්සේ ඇනලයිස් කරා. තමන් ඇනලයිස් කරලා බලන්න මම ඉස්සෙල්ලම කරගති දර ඉස්සෙල්ලම මම කියපු මෙතඩ් එක ෆෝ ක්වාඩ්‍රන්ට් මෙතඩ් එක හයි ඉම්පෝර්ටන්ට් හයි ඒජන්ට් ඒජන්ට් ඒවා මොනවද? පර්සනල් ලයිෆ් එකෙත් ඒවා මාක් කරා. රයිට්? වර්ක් ලයිෆ් එකෙත් ඒවා මාක් කරා. ඊට පස්සේ හයි ඉම්පෝර්ටන්ස් ලෝ ඒජන්සි ඒවා මොනවද? low importance high urgency ව මොනවද ඒ විදිහට mark කරලා analyze කරන්න කියන්නේ ඒකයි right ඊට පස්සේ change කරන්න සමහරවිට ඔයගොල්ලෝ උදේම පටන් ගන්න ඇඳෙන් එරියට බැස්සේ හැටිය පටන් ගන්න Facebook chat එක කියලා කියමුකෝ ඒක ඔයගොල්ලන්ගේ personal life එකේ සමහරලාට low importance low urgency වෙන්න පුළුවන් එහෙනම් ඒක පස්සර දාන්න රැයට වෙලාව තිබ්බොත් ඒ වැඩේ කරන්න right අපි අර ඉස්සෙල්ලම දවස පටන් ගන්න තියෙන unproductiveම වැඩෙත් එක්ක හින්දා තමයි දවස අන්තිමට අපි තවත් මල්ලක් ගෙදර ගෙනියන්නේ වැඩි ඉවර කරගන්න බැරි වුණා කියලා. ටයිම් එක මදි කියලා. අපි කම්ප්ලේන් කරනවානේ වෙලා මදි කියලා. මේ වෙලාව නේ පැය 24 නේ පැය 44 දවසට තිබ්බත් ওই සින්දුවම තමයි. right ඕකම තමයි කතා කරන්නේ. ඒ හින්දා track method එක කියන්නේ එකයි. මම මේක ඔයගලන්ට පොඩි exercise එකක් දෙන homework එකක්. මේක ලියා ගන්න. මට මේක කරලා එවන්න ඕනේ. ඕගලන්ගේ දවසක මේක highly PNC මොකද මේක මට ෂෙයා කරන්න කියන්න බෑ අර මේකෙදි මොකද එක එක්කෙනාගේ personal life වල දේවල් දෙන්න පුළුවන් හැම personal life එකේම මට දාන්න අවශ්‍ය වෙන්නේ ඕගොල්ලෝ list down කරන්න ඕගලන්ගේ දවසේ activities මොනවද කියලා personal life එකට යන්න ඕනේ නැහැ කියමුකෝ work life එකේ බලමුකෝ work life එකේ ඕගොල්ලෝ list down කරන්න දවසක ඕගලන්ට තියෙන මොනවද රාජකාරී average දවසක extreme දවස් වෙන්න පුළුවන් දැන් අපි තුන් මාසෙ මුල ගත්තොත් ඒක ඕගලන්ට extreme දවස් කීපයක් නේ accounts finalize කරන්න ඕනේ head office එකට යවන්න ඕනේ check කරන්න ඕනේ ඒක extreme එහෙම නෙවෙයි average දවසක මොනවද තියෙන්නේ සාමාන්‍ය list down කරන් කල්පනා කරලා පොඩ්ඩක් brainstorm කරලා නිවාඩු පාඩු වෙලාවක කල්පනා කරලා වෙලාව අරගෙන මම සති දෙක තුනක් කල් දෙන්න මම note එකක් දාන්න අර WhatsApp group එකේ ඒක එවන්න ඕනේ විදිය කොහොමද කියලා ඒක මට ලැබෙන්න සලස්සන්න ඕනේ මම බලලා වෙන දවසක මම ඕගලන්ට region එක ආපු වෙලාවක අපි physical session එකක් කරලා අපි online session එකක් කරලා මම හම්බෙන වෙලාවක මම ගැන කතා කරා right ඕගලා record කරලා රතු පාට පෑනකින් මාක් කරන්න ඕගොල්ලන්ගේ high importance අර මං කියපු quadrant එකේ colors හතර පාවිච්චි කරන්න. පාවිච්චි කරලා ඒ පෑන් ඒ colors නැත්තම් වෙන colors හතරක් හරි පාවිච්චි කරන්න. පාවිච්චි කරලා මාක් කරන්න මොනවද අර මම කියපු quadrant එකට එන්න ඕන දේවල්. ඒ ටික අර විදිහේ කොටුවක් ඇඳලා ඒ කොටුවට දාගන්න. මං කියන එක තේරෙනවද හැමෝටම? අර අපි ඉස්සෙල්ලා කතා කරපු quadrant එක තිබ්බනේ quadrant එක ඇතුළට දාගන්න. ඊට පස්සේ බලන්න ඒ කෝඩ්‍රන්ට් එක ඇතුලේ අනවශ්‍ය දේවල් රින්ගලා තියනවාද කියලා high important high urgency එක අතරේ තියනවාද කියලා බලන්න වැඩකටම නැති දේවල් රින්ගලා තියෙනවා සමහරට අපේ හිතේ තියෙන ආසාව හින්දා අපි සමහර දේවල් දාලා තියෙන පුළුවන් නමුත් ඒක එතනට අදාළ නැහැ time management එකේදී අපි පොඩ්ඩක් self මේ පොඩ්ඩක් sacrifice කරන්න ඉගෙන ගන්න වෙනවා ඒකෝර ඒ වගේ දේවල් අරගෙන අපි වෙන කෝඩ්‍රන්ට් එකකට දාන්න වෙනවා ඒක තමයි කියන්නේ change කියලා එතකොට ඔගොල්ලෝ ඉස්සෙල්ලා තියෙන විදිහ හදන්න ඊට පස්සේ පාට දාලා highlight කරන්න අර කෝඩ්‍රන්ට් හතරට දාන්න දාලා change කරපු quadrant එකත් එක්ක මට එවන්න. ලොක homework එකක්. මම මේ question එක දාන්නම් WhatsApp group එකට. ඒක හදලා තියන්න මම කියන්න මම සති දෙකක් කාලයක් දෙනවා දින්දා. ඒක හදලා මට එවන්න. right. අපි තව activity එකක් කරමු. දැන් අපි කිව්වනේ කාලය කලමනාකරණය කරන්න තියෙන ලොකුම දෙයක් තමයි අපේ අපි මානසිකව
අපි සමහර හිතන පතන දේවල් එක කාලය කළමනාකරණය කරන කියන එක අපි ගොඩක් ඩිෆිකල්ටි එකක් වෙනවා මම ඉස්සෙල්ලා ඒක එක්ස්ප්ලেইন කරා අපි පොඩි ඇක්ටිවිටි එකක්ම ඔකට රිලේටඩ් එකක් මම ඇක්ටිවිටි එක ගැන මම තව මීට ඉස්සරහා විස්තර කරන්න යන්නේ ඇක්ටිවිටි එකෙන් පස්සේ මම කියන්න එක ලර්නින් එක මොකද්ද කියලා හරි හැමෝම ගන්න අතට තමන් ගාව තියෙන පොත හරි කොලේ හරි right දැන් අපි මේකට කියන්නේ 4 square 4 square question කියලා මේක කරපු කට්ටියත් ඇති නොකරපු කට්ටියත් ඇති කරපු කට්ටිය ඉන්නවනම් ඉක්මනින් ඉවර කරගන්නත් පුළුවන් right මේකට අපි කියන්නේ 4 square question කියලා දැන් මම ඔයගලගේ ප්‍රශ්න හතරක් අහන්න ඒ හතරට උත්තර ඔයගලගේ ඔය කොලේ ලියන්න සමහරවිට පුළුවන් වුණා chat box එකට උනත් දාන්න පුළුවන් right are you ready ඔබ සූදානම්ද මම හිතන්නේ හැමෝම සූදානම් ඇති මට පේනවා පෑන් පැන්සල් එහෙම අරගෙන හැමෝම සූදානම් වෙලා ඉන්නවා යුද්ධයට යනවා වගේ right එච්චර අමාරු නෑ බලමු right පළවෙනි ප්‍රශ්නේ divide the white area in square a into two equal pieces ඔයගලන්ට පේනවා ඇති a කියලා මෙතන තියෙන a කියලා ස්ක්වයර් එකක් a කියන ස්ක්වයර් එකේ සුදු පාට කෑල්ල සුදු පාට කොටස විතරක් සමාන කොටස් දෙකකට බෙදන්න ඉවර නම් මට ඉවරෙච්ච කෙනා ඉස්සෙල්ලා ඉවරෙච්ච කෙනා ඉවරයි කියලා කියන්න a කියන කොටුවේ සුදු පාට ඒරියා එක two equal pieces සමාන කොටස් දෙකකට බෙදන්න දැන් මට පේනවා ප්‍රොෆෙසර් හරි හරි thank you මම දකිනා වීඩියෝ ඔන් කරලා තියෙන ගොඩක් කට්ටියකින් තාමත් ඔළුව කහනවා ලියනවා මකනවා රයිට් කල්පනා කරන හොඳ හොඳයි එහෙනම් තමයි බ්‍රේන් ස්ට්‍රක්චර් යන්න ඕනේ රයිට් හරි සර් ඕකේ සර් ඉවරයි සර් රයිට් thank you රයිට් අපි යන්න දෙන දෙවෙනි ප්‍රශ්නෙට හරි දෙවෙනි ප්‍රශ්නේ බලන්න පළවෙනි ප්‍රශ්නේ උත්තරය හැමෝටම මේ දී උත්තරයක් ආවද ඔව් සර් ඔව් සර් ආපු නැති කට්ටිය ඉන්නවනම් කල්පනා කරලා බලන්න කොතරද වැරදුනේ කියලා right අපි යන්නේ දෙවෙනි ප්‍රශ්නෙට දෙවෙනි ප්‍රශ්නේ කියන්නේ divide the white area in square b into three equal pieces මේ b කියන කොටුවේ white area එක සමාන කොටස් තුනකට බෙදන්න එංගොන්න බලන්න පළවෙනි ප්‍රශ්නෙට වඩා මේක දෙවෙනි එක ටිකක් අමාරුයි යා දැන් චුට්ටක් කල්පනා කරන්න වෙනවා සමහරව මන් දන්නේ කැල්කියුලේටරෙන් ගණන් හදනවද කියලා හරි සර් ඉවරයි සර් හරි සර් ඕකේ thank you හරි සර් හැබැයි ඒ උත්තරේ එන්න මට ඉස්සරට වඩා ටිකක් වෙලා ගියා තප්පර කීපයක් වැඩිපුර ගියා right right හරි එතකොට ඊළඟ ප්‍රශ්නේ බලමු ඊළඟ ප්‍රශ්නේ යන්න කලින් උත්තරේ මේ විදිහට ඇවිල්ලා තියෙන කියලා හරිද ඔව් සර් හරි සර් ඔව් සර් yes right එතකොට දැන් ඊළඟ ප්‍රශ්නේ දැන් ඔන්න දැන් ටික ප්‍රශ්න අමාරු වෙනවා දැන් පළවෙනි ප්‍රශ්නේ තියෙන්නේ සිටු ඒරියා එක දෙකකට බෙදන්න එක හරි ලේසි ඔයගොල්ලෝ තප්පර දෙක තුනකින් කරපු කට්ටිය හිටියා yes කියලා කිව්වා right b ඒරියා එකට ගැන ප්‍රශ්න කියනකොට උත්තර දුන්නට අක් ගාලා හැබැයි ටිකක් වෙලා ගියා මම දැක්ක වීඩියෝ ඔන් කරලා තියෙන කට්ටිය ටිකක් කල්පනා කරනවා අරට වඩා ටිකක් වෙලා ගන්නවා දෙවෙනි ප්‍රශ්නේ හරි තුන්වෙනි ප්‍රශ්නේ ready the right තුන්වෙනි ප්‍රශ්නේ කියන්නේ divide the white area in squares into o equal pieces C කියන කොටසේ C කියන කොටුවේ සුදු පාට කොටස C white area එක equal pieces හතරකට කඩන්න. ඉවර වෙච්ච කට්ටිය මට ඉවරයි කියලා කියන්න. Okay sir. Sure good. හරි එකයි ආවේ. Okay okay. හරි sir. හරි. හරි. බෙදලා ඉවරයිද? ඉවරයි සර්. හරි සර්. Right. මට කවුද ඉන්නේ ප්‍රශ්න අහන්න කනගේශ්වරන්. කනගේශ්වරන්ට පුළුවන්ද ඔය ඇඳපු එක මට පෙන්වන්න පොඩ්ඩක්? කොලේ. පේන්න එකට කිට්ටු කරා. මට ඔයගලන්ට ෂෙයාරින් දෙන්න බෑ නම් එහෙනම් පොඩ්ඩක් කනගේශ්වරට පුළුවන්ද ඔක පුළුවන් පෙන්න උදේ කුමාර් ගතිය තියෙනවද උදේ කුමාර් පෙන්නන්න බලන්න මේ තියෙන සර් පොඩක් කිට්ටු කරන්න
හරි මට හරියටම ක්ලියර් වෙන්නේ නැහැ. තව චුට්ටක් හිටු කරන්න පුළුවන්ද ඔයාලට? ඔය උත්තරේ උදේ කුමාර් හරියටම කොටස් 4කට බෙදලා තියෙනවා සමාන කොටස් 4කට 4 equal pieces. හරියටම සමාන කොටස් 4කට බෙදලා තියෙනවද ඔය උත්තරේ? ඔව් සර්. මං හිතන්නේ. සමාන කොටස් කොටස් 7 ඔය කොටස් 4කට බෙදලා තියෙනවා. හැබැයි සමාන නැහැ කොටස් 7. සමාන නැහැ. මම ඔයගලගේ ඉල්ලන්නේ කොටස් 4කට බෙදන්නනේ. මම දන්නේ ඔයගල ටග්ගල කේක් එක කැපුවා වගේ කොටස් 4කට බෙදුවා. නමුත් හතර සමානද? අනගේශරෙන්? දැන් මොකද කරන්නේ? මට පෙන්නනවද කොලේ වහන්නේ? මම පෙන්නන්නේ වැරදිද සර්? වැරදිද කියලා දෙන්න. ඔව් සමාන නැහැ සර්. 4කට බෙදලා තියෙනවා සමාන නැහැ සර්. සමාන නැහැ. ඒක. රයිට්. ඒ කියන්නේ ටග්ගල කේක් එක 4කට බෙදුවා කොටස් 4 සමාන නැහැ. කොටස් 4 සමාන නැද්ද? ඔව්. සමාන නැහැ. රයිට්. කුමුදුනේට පුළුවන් ද පෙන්නන්න? කුමුදුනේ තාම කල්පනා කරනවා. නෑ සර්, බෙදුව සමාන නෑ සර්. සමාන නෑ. රයිට්. ඒකයි. එතකොට මට ඉස්සෙල්ලා ඉවරයි කියලා හා ඕකේ සර් ඉවරයි කියලා කියපු උත්තර ඔක්කොම රිවයිස් වෙන ගතියක් මට තියෙනවා. හරි. ඒක හොඳයි. දැන් තව වෙලා මම ටික වෙලා දෙන්න තව විනාඩියක් හිත වගේ දෙන්න. පුළුවන් ද කියලා බලන්න. இது வந்து நானா பிரிக்கணும் சரியாயினே ஹரி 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 சார் போட பலன் மட்டும் தவட்டியா கிட்டுக்கிறான் முந்திரி பலன் ஸ்கிரீன் பேண்ண එලියට යන්නේ තව ටිකක් වම තව ටිකක් මෙහාට ගන්න වමට ගන්න නෑ අනිත් පැතර එපතර නෑ මගේ නෑ කොමුදිනේ ඒත් හතරට බෙදලා තියෙනවා හතර සමාන නෑ ඕන ඔයගොල්ලෝ ඒරියා එක මැනලා බලන්න හතර සමාන නෑ සෙල්ල කුමාරුත් මොනවද පෙන්වන්න මට ඉන්නවද ඔයා ඉවරද යස මට ඔයා ඇඳපු එක ක්ලියර් නෑ තව ටිකක් right anne ne sel kumar ne samana ne kota 4 ekata oba bedala tiyena samana ne right apita kaalaya seema sahita hinda api yamuda uttare poddak balan hari balanna hamuma right balanna hamuma uttare me widita dawilla tiyenne kiyala මගේ ප්‍රශ්නේ කොටස් දෙකක් තියෙනවා සමාන කොටස් හතරයි හතරම ඉක්වල් වෙන්න ඕනේ ඕන කෙනෙක් මට චැලෙන්ජ් කරන්න මේ කොටස් හතර සමාන නැහැ කියලා මගේ වත්තට ඇවිල්ලා ඔප්පු කරලා පෙන්නනවා සමානයි සර අපිට සමාන වුණේ නැහැ ඒක තමයි රයිට් ඔකේ රයිට් එතකොට අපි කල්පනා කරලා බලමු පළවෙනි ප්‍රශ්නේ ඉඳන් තුන්වෙනි ප්‍රශ්නට වෙනකන් අපිට මොකද උනේ කියලා පළවෙනි ප්‍රශ්නේ බැලු බැල්මට හරි ලේසි රයිට් අපි ටග් ගාලා අපේ හිතේ එක ලියවිලා තිබ්බා කොටස් දෙකකට ටග් ගාලා බෙදන්න තිබුණා අපේ හිතේ අපේ සයිකලොජිකලි අපි දන්නවා මේ උත්තරේ මෙතෙන්ට වෙන්න ඕනේ කියලා අපි ඒක තප්පර එකකින් දෙකකින් ටග් ගාලා උත්තරේ දුන්නා රයිට් ඊළඟට අපි දන්නවා සයිකලොජිකලි අපි දන්නවා අපිට ඊළඟට එන ප්‍රශ්නේ මීට වඩා චුට්ටක් අමාරු වෙයි කියලා මොකද ප්‍රශ්න චුට්ටක් අමාරු වෙනවා කියන එක අපේ හිතේ තියෙන්නේ එතකොට දෙවෙනි එකට උගලන්ට ගියා තප්පර 2-3 3-4ක් වගේ ගියා උත්තර දෙන්න මම මේක චෙක් කරෙත් නෑ නමුත් උත්තරේ ගොඩක් කරලා මේ විදිහට ආවා. ඕගොල්ලෝ හිතුවා මේ විදිහටම තමයි ඊළඟ ප්‍රශ්නේත් ඊට වඩා ටිකක් අමාරු වෙයි. එහෙනම් අපි කල්පනා කරලා උත්තර දෙන්න ඕනේ කියලා තමයි ඔයගලන්ට ගොඩක් වෙලා ගියේ. නමුත් වෙලා අරගෙන කරත් ඔයගොල්ලෝ ප්‍රශ්නේ හරියට තේරුම් ගත්තේ නැති හින්දා ටයිම් එකත් වේස්ට් වෙලා ඔයගොල්ලෝ උත්තරේ හොයාගත්තේ අවුට්පුට් එක ගත්තේ වැරදි විදිහට. රයිට්? දැන් මේ ප්‍රශ්න තුනක් අපි හැවුවා. දැන් අපි යන් හතරෙන් ප්‍රශ්න. දැන් ඔයාලට තේරෙනවා ඇති ප්‍රශ්න එකකින් එකකින් ටිකක් අමාරුයි. තුන්වෙනි ප්‍රශ්න ටිකක් හිතන්න වෙලා ගියා. රයිට්. අපි බලමු හතරෙන් ප්‍රශ්නේ මොකක්ද කියලා. හැමෝම රෙඩිද හතරෙන් ප්‍රශ්නෙට? රයිට්. ඕක. රයිට්. Be ready. Here comes the last question. රයිට්. මේක කරොත් මම ටැග් එකක් දෙන්නම්. රයිට්.
divide the area D into 7 equal pieces. D කියන කොටසේ කොටස සමාන කොටස් 7කට බෙදන්න. මේකේ world record එක ඇවිල්ලා තප්පර 7යි. තප්පර 7ක් අතරත් ඉවර කරන්න පුළුවන්ද කියලා බලන්න. Area D එක සමාන කොටස් 7කට බෙදන්න. ඉවර නම් ඉවරයි කියලා කියන්න. ඔව් ඉවර කරා කියලා කියන්න. තප්පර 7කුත් ගියා. World record එක නෝ ගන්න කාටවත් කඩන්න බැරි වුණා. තාම කල්පනා කරනවද මදන් එහෙම තාම කල්පනා කරනවද ඇන්දට හරියන්නේ නැහැ නට හරියන්නේ නැහැ කොටස් 7කට බලන්න ප්‍රශ්නේ කොච්චර අමාරුද කියලා පළවෙනි ප්‍රශ්නට දෙවෙනි ප්‍රශ්නට තුන්වෙනි ප්‍රශ්නට හතරවෙනි ප්‍රශ්නේ දැන් සෑහෙන හිතන්න වෙලා තියෙනවා work life එකේ personal life එකේ ඔය වගේම තමයි ප්‍රශ්නේ අමාරුයි නේද එහෙමනේ අපි හිතන්නේ මට කාගෙන් අතම උත්තරයක් නැහැ. ඔච්චර අමාරුද ඔය ප්‍රශ්නේ? දේශිකා. දේශිකා පොඩ්ඩක් මට කිට්ටු කරන්න. right. දේශිකා right. okay. ඔහොම ඔය උත්තරේ පොඩ්ඩක් තියාගන්න. right. දේශිකාට කොච්චර වෙලාවක් ගියාද ප්‍රශ්නට උත්තරේ දෙන්න? මිනිත්තුවක්. 1 minute විතර ගියා right. තව කවුරු හරි ඉන්නවද? මං හැලුවා සර්. නයන කරා. නයන පොඩක් මට තව ටිකක් කීට කරන්න නයන පොදු. මේ පැත්ත. right okay right. නයනටත් ගියානේ විනාඩියකට වඩා. ගිය ප්‍රශ්නටත් වඩා වැඩිපුර වෙලාවක් ගියා. හරි. දැන් world record එකයි අනිත් records උත් ඔක්කොම පහුවෙච්ච හින්දා මං උත්තරේ කියන්න වෙලාව යන හින්දා අපි බලමු උත්තරේ බලන්න ඔයගොල්ලෝ කවුරු තාම සමහරු කල්පනා කරනවා මම හිතන්නේ මේ කන්නාඩිය ගලවනවා කන්නාඩිය දානවා ඔළුව කපනවා කරන්න ඕනේ හැමදේම කියලා කල්පනා කරනවා මාර සංකීර්ණ මේ ප්‍රශ්නේ right අපි බලමු ප්‍රශ්නේ උත්තරේ මොකද්ද කියලා එක්කෙනෙක් ඔළුවට ගහගෙන අනේ එකෙනෙක් ඔළුවට ගහගත්ත අනේ අයියෝ කියලා නේද මම හිතන්නේ මට හැමෝම පුළුවන් නම් දැන් මයික්‍රෝෆෝන් එක මියුට් කරන්න right මම හිතන්නේ හැමෝම ඔළුව අත ගහගත්ත අයියෝ මේකද උත්තරය කියලා නමුත් අපිට මොකද වුනේ අපේ හිතන්නේ නැතුව psychologically condition වුණා ප්‍රශ්නේ අමාරු වෙයි කියලා. මේ ඔයගලන්ට වෙච්ච දේ මම කියන්නේ. පළවෙනි ප්‍රශ්නෙට වඩා තප්පර කීපයක් දෙවෙනි ප්‍රශ්නෙට ගියා. දෙවෙනි ප්‍රශ්නෙට තප්පර ගාණක් ගියා. මිනිත්තුකට වඩා ගියා තුන්වෙනි ප්‍රශ්නෙට. ඕගොල්ලෝ හිතුවා හතරවෙනි ප්‍රශ්නේ අහන්නේ මම මේ ලෝකේ උත්තර දෙන්නත් බැරි වෙන ප්‍රශ්නයක් එන්නේ නැති මේ කොටු හතරෙන් අහන්නේ කියලා. ඒ හිඳ තමයි ප්‍රශ්නේ අහපු වෙලාවෙ ඉඳන් උත්තරේ අත ළඟ තියාගෙන අපි වෙලා ගත්තේ. මේ දේ නයන අපිට වෙන්නේ නැද්ද වර්ක් ලයිෆ් එකේදී පර්සනල් ලයිෆ් එකේදී වෙන්නේ නැද්ද වෙනවා අනන්ත අප්‍රමාණ වෙනවා අපි මං ඉස්සෙල්ලා ඔයගලන් ටයිම් බේස්ඩ්ස් ගැන කතා කරේ අපි මෙන්න මේ ඕවර් තින්කින් කියන එක හොඳට මතක තියාගන්න හැම ප්‍රශ්නයක්ම අයිසොලේෂන් විදියට ගන්න ප්‍රශ්නෙට ප්‍රශ්නයක් සම්බන්ධ කරගන්න එපා සමහර ප්‍රශ්නෙට ප්‍රශ්නයක් සම්බන්ධ වෙන්න පුළුවන් උත්තරේ හොයනකොට අර අපේ MD සර් කියන වගේ ප්‍රශ්නේ ඩෙන්ටිෆයි කරගෙන ඒ ප්‍රශ්නට උත්තරේ හොයන්න. එතකොට මෙච්චර වෙලාවක් අපි වැය කරන්නේ නැහැ සමහර ප්‍රශ්න. සමහර ප්‍රශ්න ඇවිල්ලා ඔයගලන්ට තප්පර කීපකින් ඔයගලගේ මැනේජර්ත් එක්ක විසඳ ගන්න පුළුවන් ප්‍රශ්න. නමුත් අපි ඒක දවස් ගණන් අදින වෙලාවල් අපි දැකලා තියෙනවා. ඒකට හේතුව අපේ සයිකලොජිකලි මිනිස්සු විදිහට අපි සයිකලොජිකලි හිතනවා ස්ටෙප් එකට අපි යන්නේ ඩිෆිකල්ට් සිටුේෂන් එකකට කියලා. ඒක කාගේවත් වරද නයනාගේවත් කුමුදිනේගේවත් දේශිකාගේවත් කාගේවත් වරද්දක් නෙවෙයි. ඒක මේ human being වල human being කියන්නේ මනුස්සයෙක්ගේ
psychologically මේ brain එක define කරන විදිහක්. ඒක අපිට වෙනස් කරන්න බෑ. අපි හදා ගන්නුනේ condition කරන විදිහ වෙනස් කරගන්න. එතකොට time wasting නැතුව අපි දේ කරගන්න පුළුවන්. Right. ඔයාලන්ට යම් දෙයක් ඉගෙන ගන්න නේද exercise එකේ? මම හිතන්නේ යම් පාඩමක් ජීවිතේට ලබා ගත්තා. Right. Right. අපි යමු තවත් classical example එකකට. අපි ඉගෙන ගත්තේ අපි ඉගෙන ගන්නේ time management ගැන. Time management ගැන මේ ලෝකෙ ඉගෙන ගන්න පුළුවන් මම දන්න රටවල් කීපය ඇතුලෙන් විශිෂ්ටම රටක් තමයි ජපාන කියන්නේ. Time management ගැන ඉගෙන ගන්න. ඒගොල්ලෝ දෙවනි ලෝක යුද්ධයෙන් බිමටම සමතලා වෙච්ච රටක්. දෙවනි ලෝක යුද්ධයෙන් බිමටම සමතලා කරපු රටක්. බිමටම සමතලා කරපු රටක් අද ලෝකයේ විශිෂ්ටතම දියුණුවේ ඉනිපැත්තට ගිය top rank එකකට ආපු රටක් විදිහට එන්න ඉබේ පහළ වෙච්ච දේවල් ඒගොල්ලන්ට තිබුණේ නැහැ. ඒගොල්ලොම තමයි නැකිට්ටේ. ඒගොල්ලෝ කොහොමද නැකිට්ටේ? ඒගොල්ලෝ නැකිටින්න පාවිච්චි කරපු මෙවලම් වලින් පළවෙනි දේ තමයි කාලය කළමනා කිරීම. අද වුණත් ජපානය ගත්තොත් එහෙම ලෝකයේ රටවල් rank කරොත් ප්‍රධාන පෙරේ රටවල් තුන අතරට වැටෙනවා time management සහ productivity කියන practice දෙක ඉස්සරහට අරන් ගිය කට්ටිය. හොඳම උදාහරණයක් අපි දැන් අපේ පටන් ගත්තේ මේ lecture එක coach එකක් සම්බන්ධ කරගෙනනේ next train කියලානේ. මම මේ උදාහරණයක් ගත්ත ජපානයේ තියෙන trains ජාති දෙකක්. එකක් තමයි මේ සාමාන්‍යයෙන් අර ඒගොල්ලන්ගේ ඈත පළාත් වල දුවන අපේ වගේ තියෙන කෝච්චි ඒකට අපි කියන locomotive engine high කරපු trains කියලා. අනිත් එක තමයි ඒගොල්ලන් ගාව තියෙන අලුතෙන් ඒගොල්ලෝ අඳුනලා දීපු Shinkansen. Shinkansen කියලා එක එක කිව්වට ඒගොල්ලන් අපි මේ ජපන් භාෂාවෙන් කිව්වට ඉංග්‍රීසියෙන් කියන්නේ bullet trains කියලා. පැයට කිලෝමීටර් 350ක් විතර වේගෙන් ගුවන්න පුළුවන් මේ trains වලට. ඒ trains ඉඳලා ජපාන වගේ ලොකු රටක් ඒගොල්ලෝ පැය කීපයක් ඇතුළත travel කරන්න පුළුවන් විදිහට හරිගස්සලා තියෙනවා. ජපානයේ රේල්වේ එක මම උදාහරණයක් ගත්තේ ජපානයේ රේල්වේ එක තමයි ජපානයේ තියෙන time management කරන විශිෂ්ටම ආයතනය. ඔයගොල්ලන් මේ slide එක බැලුවොත් ඔයගොල්ලන්ට පේන්නේ මම කියන්න උත්සාහ කරන්නේ මොකද්ද කියලා. ඒගොල්ලන්ගේ normal train එකක් ගත්තොත් එහෙනම් මේ පිටපළාත්වල දුන්න train එකක් ගත්තොත් මේගොල්ලන් කරපු analysis එකක් තියෙනවා 2020 දී average delay එක කෝච්චියක average delay එක මිනිත්තු 0.55යි. තප්පර 35ක් විතර වගේ වෙලාවක් තමයි train එකක් පරක් වෙනවා නම් පරක් වෙන්නේ. Shinkansen එකක් ගත්තොත් bullet train එකක් ගත්තොත් මිනිත්තු 0.35ක් තප්පර 30කටත් වඩා අඩු කාලයක්. ඇත්තටම ජපානය හැමතිස්සෙම average delay එක තියන් ඉන්නවා මිනිත්තුකට වඩා අඩුවේ. ඒගොල්ලන්ගේ average delay එක තමයි ඒ කියන්නේ ඔක්කොම කෝච්චි ගත්තොත් රටේ හැමතැනම මේ analyze කරලා ගත්තොත් average delay එක කෝච්චි එක තප්පර 20යි. ලංකාවේ කොහොමද? මේ research එක කරා නම් මම හිතන්නේ පොත් ගණන් ලියන්න පුළුවන් වෙයි ලංකාවේ කෝච්චි ගැන. Right? ලංකාවේ කෝච්චි ඔයගොල්ලන් අහලා ඇතිනේ ස්ටේෂන් එකට ගියාම පස්සෙනි වේදිකාවට පැමිණීමේ නියමතව තියෙන උඩරට මැණිකේ දුම්රිය තව පැය 5ක් ප්‍රමාද වෙනු ලැබේ. එහෙම නැත්නම් අද ධාවනය නොවේ. ඒ ඔහොම තමයි අපිට ආරංචිනේ. ඒ හින්දා අපේ රට අද මේ තත්ත්වෙන් ඉන්නේ. රයිට්? එතකොට මේ වගේ මම උදාහරණයක් ගත්තේ මේ රටක් දියුණු වෙන්න ටයිම් මැනේජ්මන්ට් කියන එක ඉතාම විශිෂ්ට ලෙස දායකලා තියෙන සාධකයක්. ඒ හින්දා තමයි මම උදාහරණ මම මෙතනදී ගත්තේ. රයිට්? එතකොට හොඳට මතක තියාගන්න මොනවද common road blocks time management වලට common road block තමයි the idea that time is adjustable and fixed. අපි හැමතිස්සෙම හිතන්න උත්සාහ කරනවා මේක ඕන විදියට අපිට වෙනස් කරන්න පුළුවන් කියලා. ඕන විදියට වෙනස් කරන්න පුළුවන්. අපේ අවසානයේදී අපිට achievement එක ගන්න බැරි නම් ඒ ඕන විදියට වෙනස් කරගත්ත කියලා වැරක් වෙන්නේ නැහැ. Right? අනිත් එක තමයි crisis management than time management. අපි හරිම දක්ෂයි හරියට time එක manage කරලා නැතුව ඒකෙන් උදාවන්නේ crisis එක manage කරන්න අපි දක්ෂයි. අපි ගාව තියෙනන්නේ crisis management book හදනවා, plan හදනවා ඒකට දක්ෂයි අපි. නමුත් අපේ අතේ තියෙන්නේ ළඟපාත තියෙන දේ තමයි කාලය කළමනාක. Time එක manage කරොත් මැනේජ් කරන ක්‍රයිසිස් එකක් ඉතුරු වෙන්නේ නැහැ. අර උදේට දුවන මිනිස්සුන්ගේ කරපු සර්වේ එකේ අවසාන අවුට්පුට් එක ඒක. රයිට්? ඒ මිනිස්සු දුවන්නේ හරියට ටයිම් එක මැනේජ් කරලා නැති හින්දා. කෝච්චිය අල්ල ගන්න. රයිට්? එතකොට හොඳට මතක තියාගන්න common two road අපිට ටයිම් මැනේජ්මන්ට් එකේ තියෙන road blocks දෙකක්. එකක් තමයි ටයිම් එක adjustable than fixed කියලා අපි හිතනවා. ඒ වගේම ක්‍රයිසිස් මැනේජ්මන්ට් එක හොඳයි කියලා හිතෙනවා. ටයිම් මැනේජ්මන්ට් එක ඔක අනිත් පැත්තයි වෙන්නේ. ඔක තමයි ওই දෙක තමයි common road blocks දෙක. මම මේව ගැන එතරම්ම ලොකුවට කතා කරන්න යන්නේ මේ ස්ලයිඩ්ස් එක මම ඔයගලන්ට එවනවා මේ සබ්ජෙක්ට් එකේ මේ ටික කවර් වෙනවා අපිට තව ලෙක්චර් එකක් ඉදිරියලා තියෙනවා පෙරදෙන යුනිවර්සිටි එකේ මැනේජ්මන්ට් ෆැකල්ටි එක ලෙක්චර් කෙනෙක් මේක කරනවා කොහොමද ටු ඩූ ලිස්ට් එකක් හදන්නේ කියන්නේ දවසක ඇතුළත කරන්න ඕනේ වැඩ කටයුතු ගැන ලිස්ට් එකක් හදන්නේ කොහොමද ප්ලෑන් කරන්නේ කොහොමද කියන එක ගැන ලෙක්චර් එකක් වෙනම තියෙනවා හින්දා මම මේ ස්ලයිඩ්ස් ටික කතා කරන්න යන්නේ නමුත් ඔයගලගේ ইনফরমේෂන් එකට මම මේක එවන්න රයිට් මම ගත්තේ උදාහරණයක් තියෙනවා මේ ලංකාවේ එක්තරා ආයතනයක ඒගොල්ලන්ගේ එක්සිකියුටිව් කමිටි මීටින් එකේ මීටින් එකේ ඇජෙන්ඩා එක
මේ ඇජෙන්ඩ එක බලන්න ඒගොල්ලෝ හරි ගස්සලා තියෙන විදිහට කන්වෙන්ෂනල් ඇජෙන්ඩ එකකට වඩා වෙනස් විදිහකට හරි ගස්සලා තියෙනවා. හැම අයිටම් එකකටම යම්සි මිනිත්තු ගණනක් දීලා තියෙනවා. ඔයගොල්ලන්ට මේක පාවිච්චි කරන්න පුළුවන් ඔයගොල්ලන්ගේ ඔෆිස් මීටින් එකකට. උදාහරණයක් විදිහට අරගෙන බලන්න මේක. සාමාන්‍ය අපි හිතමු AO කෙනෙක් අපි ලෑස්ති කරනවා මේ මැනේජර්ත් එක්ක ලෑස්ති කරන සම්පූර්ණ ස්ටාෆ් මීටින් එකක්. එතනදී මැනේජර් කතා කරනවා ඇසිස්ටන්ට් මැනේජර් තුන් දෙනෙක් වෙන තුන් දෙනාම කතා කරනවා ඊට පස්සේ හෙඩ් ඔෆ් ද ඩිපාර්ට්මන්ට්ස් කතා කරන්න ඕනේ එතකොට AO විදියට එහෙම නැත්නම් ඔෆිස් එකේ රෙස්පොන්සිබල් ඔෆිස් විදියට ඇජන්ට් එකක් හරි ගස්සනකොට ටයිම් එකක් දෙන්න මැනේජරට ටයිම් එකක් දෙන්න සර් මේ වෙලාව මේ ප්‍රමාණය බලන්න මේ ප්‍රමාණය ඇතුළත මේ ටික සාකච්ඡා කරලා ඉවර කරන්න එහෙම ෆික්ස් ටයිම් ලයින් එකක් දෙන්න උත්සාහ කරන්න එතකොට මැනේජර්ත් ඒකට ඇඩ්ජස්ට් වෙයි එතකොට අපිට පුළුවන් වෙයි යම්සි කාල සීමාවක් ඇතුළත ඒ ඇජන්ඩ් එකේ තියෙන ඔක්කොම ටික කතා කරලා ඉවර කරන්න. නමුත් ලංකාවේ මෙන්න මේ ටයිම් එක ගැන අදහසක් ඇජන්ඩ් වල නැති හින්දා ගොඩක් මීටින් වල පළවෙනි පැය ගානම කතා කරන්නේ සමහරට වැදගත්මකට නැති පළවෙනි කාරණා දෙක තුන වෙන්න පුළුවන්. වැදගත්ම කාරණේ තියෙන අන්තිම හරිය වෙන්න පුළුවන්. නමුත් අපි ඒකට දෙන්නේ අවම මිනිත්තු ගාන, අවම කාලයක්. කළා අපි මීටින් එක ඉවර කරනවා. අදට මේ මීටින් එක ඉවරයි. මෙන්න මිනිත් කරා මිනිත්සුත් ලැබුවා. නමුත් වැදගත්ම දේට අපි අවශ්‍ය ඉන්වෙස්ට්මන්ට් එකක් දීලා නැහැ. එහෙනම් ඔෆිස් එකකගේ ඇජෙන්ඩ එකක් හරිගස්සන ඊට පස්සේ ටයිම් එකක් දෙන්න. ටයිම් එකක් එක්ක ඇජෙන්ඩ එක යන්න බලන්න. ඒක ඉෆෙක්ටිව්. ඒක ප්‍රොඩක්ටිව්. රයිට්. ඊට පස්සේ අනිත් එක තමයි මම මෙතනදී පොඩ්ඩක් ඔයගලන්ට කියන්නම් මීටින් රූල්ස්. ඒ කියන්නේ මේ ටයිම් මැනේජ්මන්ට් එකේදී ගොඩක් වැදගත්ම දේ තමයි හැමතිස්සෙම මේ මීටින් එක ඉෆෙක්ටිව්ලි පාවිච්චි කරන්න. මේ හෝල්ඩින් මීටින්, ඇටෙන්ඩින් මීටින් හැමතිස්සෙම අර මම ඉස්සර කිව්වා ඇජෙන්ඩ එක ඉෆෙක්ටිව්ලි යූස් කරන්න. Setting the time of meeting අර මම ඉස්සර ගත්තේ උදාහරණය. ඊට පස්සේ meeting එකට attend වෙන එක. දැන් අද වුණත් අපේ lecture එකට අපි අන්තිම කෝච්චියේ පෙට්ටිය එළිලා තමයි දුවගෙන ආවේ. මම දැක්කා. මම උදාහරණයක් ගත්තා 2:55 වෙනකොට හිටියේ 40 ගානක් වගේ හිටියේ join වෙලා. 2:56 වෙනකොට අර කාල් ලුවිස් මීටර් 100 දුවලා record එකක් තියනවා වගේ මම දැක්ක count එක වැඩි වෙලා යනවා. 2:59 වෙනකොට 70 ගාන achieve කරා. හොඳට මතක තියාගන්න 2:55 ඉඳන් මිනිත්තු 4යි ගියේ 30 ගානකට ගොඩ වෙන්න කෝච්චියට. අද යන කෝච්චිය. right? 3 වෙනකොට ගොඩ වෙලා හිටියේ 75 දෙනයි. ඊටු ටික ඔක්කොම ගොඩ උනේ කෝච්චිය ඇද්දුවටත් පස්සේ. එතකොට අපි අද දවසේ තිගෙන ගත්ත නේද හොඳ පාඩම. ඉතින් ඒ හින්දා හැමතිස්සෙම meeting වලට attend වෙනකොට වෙලාවට යන්න, කලින් යන්න. ඒතර psychologically ඔයගලන්ට ලොකු stress එකක් නැහැ. psychologically free. කතා කරන්න ඕන දේවල් පොත් පිටින් උස්සන් යන්න ඕනේ. ෆ්‍රී යන්න දැන් අපි ගොඩක් වෙලාවට මැනේජර්ස්ලාත් මේක වෙන ඇඩ්වයිස් කරනවා සමහරවිට මැනේජර්ස් උනත් මීටින් මැනේජර්ස් ඇසිස්ටන්ට් මැනේජර් මීටින්ස් වලට යනකොට සමහරවිට අපි පොත් ගොඩක් අරන් යනවා සමහරවිට අපි මේ කන්ෆියුස් වෙලා අරන් යනවා මේ නමුත් අපි සමහරවිට අපේ බ්‍රේන් එකේ තියෙන ইনফෝමේෂන් ටිකත් එක්ක මීටින් එකේ හරියට ෆේස් කරලා ඉන්න බලා අපි අර අපි MD සමිතියෙන් කියන්නේ හැමතිස්සෙම අපේ කී පොයින්ට්ස් එක ෆින්ගර්ප්‍රින්ට්ස් අපේ ෆින්ගර් ටිප්ස් ඉස්සරහ තියාගන්න කියලා නමුත් ඒ ටිකට අපි සමහරවිට ස්ට්‍රෙස් වෙනවා මොකද අන්තිම මොහොතේ සමහරවිට අපි පරක් වෙලා ගිහිල්ලා හරි පරක් වෙලා ජොයින් වෙලා හරි අපි ස්ට්‍රෙස් වෙන දාල් තියෙනවා ඉතින් ඒ වගේ මීටින් එකට වෙල් ප්‍රෙපෙයා වෙන්න ඇජෙන්ඩ එකක් හදා ගන්න කලින් යන්න එතකොට අපිට ඉෆෙක්ටිව් ටයිම් එක හදා ගන්න පුළුවන් ඊළඟ එක තමයි මම කතා කරන්න කැමති ෆෝන් අර මම මුලින් කතා කරා ෆෝන්ස් ගැන ෆෝන් එක තමයි අයිඩෙන්ටිෆයි කරගත්තේ ලොකුම ඩිෆිකල්ටි එක ටයිම් මැනේජ්මන්ට් එකේදී එතකොට හැමතිස්සෙම ෆෝන් කෝල් එකකදීත් ඔයගලන්ට තියාගන්න ඕනේ එතික්ස් ටිකක් තියෙන එකක් තමයි හැමතිස්සෙම කෝල් එකක් ගන්නකොට හරි ආන්සර් කරනකොට හරි එම් එකක් තියාගන්න. නැත්තම් අපි ගොඩක් වෙලාවට කෝල් එකක් අරගෙන තමයි කල්පනා කරන්නේ මම මොකටද මෙයාට මේ කෝල් එක ගත්තේ කියලා තප්පර දෙක තුනක් රිසීවර් එක තියලා කල්පනා කරනවා. ඊට පස්සේ තමයි කියන්නේ මේකට තමයි කෝල් එක. අනිත් එක තමයි ටේලර් යුවර් ස්ටයිල් ටු දැට් ඔෆ් පර්සන් යූ ආර් ටෝකින් ටු. සමහරට එකිනෙකට පුද්ගලයාට ඔයගොල්ලෝ කතා කරන විදිහ විලාසය වෙනස් වෙන්න පුළුවන්. ඒක කරා ටයිම් සේව් කරගන්න පුළුවන්. අනිත් එක තමයි limit social conversation. ඔයගොල්ලෝ official call එකක් ගත්තොත් වෙන කිසිම private හරි social හරි conversations වලට ඉඩ දෙන්න එපා ඇතන. ඒකේ time එක ඇතුළතදී ඉක්මනට ඒ වැඩේ කර කියලා ඉවර වෙලා feedback එක අරගෙන ඉවර කරන්න. Give concise answers to questions. හැමතිස්සෙම ඒ පුද්ගලයා අහන ප්‍රශ්න වලට සරල උත්තර දෙන්න. මම උදාහරණයක් කියන්නම් මේ ළඟදී අපි interview එකක් කරා MC position එකකට online කරේ ඒ බුද්ධය වෙනත් ආයතනයක වැඩ කරන ආයතනයේ කෙනෙක් සාමාන්‍යයෙන් මම හිතන් හිටියා විනාඩි 15ක් 20ක් අතරත interview එක ලෑස්ති කරන්න මේ ඉවර කරන්න කියලා පළවෙනි ප්‍රශ්නේ මම අහුව ඔබ ගැන යම්සි හැඳින්වීමක් කරන්න ඒ පුද්ගලයා පටන් ගත්ත එතුමා ඉපදෙච්ච කාලේ ඉඳන්ම ඉස්කෝලේ ගිය කාලේ ඉඳන්ම මම බලන් ඉන්නවා දැන් උත්තරේ ඉවර කරයි කියලා right 1900 මෙච්චර ආරුද්දේ ප්ලාන්ටින් පටන් ගත්තා මේ මෙයා මේ මැනේජර් ගාව වැඩ කරා මෙයා ගැන වැඩ කරා ඊට පස්සේ ආව මම හිතන්නේ පළවෙනි ප්‍රශ්නෙට උත්තරය දෙන්න විනාඩි 40ක් ගියා
right hama tissem api concise karanna summarize karaganna api denna uttara monawada kiyala anith ekak thamai if you don't know an answer see so danna naththa api hamoma perfect kattiye nae ne sorry sir danna man hoyala kiyanna echcharai right and end of the call summarize the points made api blank tiyanne epa hama tissem communication ekak eka close karanna ekenne hari api katha karama me dewal gana හෙට මේ දේ කරන්න ඕනේ අනිද්දාට මේ දේ කරන්න ඕනේ 10 වෙනිදාට කලින් මේ දේ කරන්න ඕනේ හරි නේද මතකයි නේද අර ඒක සමරයිස් කරා don't talk to anyone else when on the phone සමහරට අපි ෆෝන් එකේ කෝල් එක අරගෙන අපි අනිත් හෑන්ඩ් ෆෝන් එකෙන් තව කෙනෙකුට කතා කරා ඒතර අපි ටයිම් වේස්ට් කරන්නේ අපේ විතරක් නෙවෙයි අර පුද්ගලයාගේ ටයිම් වේස්ට් කරනවා ඒකත් හොඳට මතක තියාගන්න මේක අර ෆෝන්ස් අයිඩෙන්ටිෆයි වෙච්ච ඉතින් නම්බර් 1 වේස්ට් කෙනෙක් විදිහට මම මේ කරුණ කාරණා ටික ඔයගලන්ගේ ලයිෆ් එකට ඇඩ් කරන්න බැලුවේ එකයි මේක තමයි අනිත් කාරණේ ප්‍රොකස්ටිනේෂන් අර අපි කම්මැලිකම හින්දා එක එක දේවල් ප්‍රමාද කරන එක තමයි ගොඩක් වෙලාවට මෙතනදි වෙන්නේ ප්‍රොකස්ටිනේෂන් මීන්ස් පුටින් ඔෆ් අ ටාස්ක් යූ ෂුඩ් බී ඩුයින් ඔබ කළ යුතු දෙයක් අපි ඔබ එක පොඩක් පස්සර දාන්න මම මෙතන පොඩි උදාහරණයක් කියලා තියෙනවා ෆෝර් ඇන් එක්සැම්පල් යූ නීඩ් ටු ගෙට් යෝ හෝම්වර්ක් ඩන් බට් ඉන්ස්ටෙඩ් යූ මේක් අ කප් ඔෆ් ටී දෙන් ගෝ ඔන් ඔන් යෝර් ෆෝන් Then have a chat with someone in the kitchen. 40 minutes later, you haven't even begun doing your homework. මේ වගේ දේවල් උදාහරණ ඕන තරම් කෙනෙකුට වෙන්න ඕන. මම පොඩි උදාහරණයක් දුන්නේ. ඔයගලගේ work life එක අරන් බලනකොට මේ දේවල් වෙලා නැද්ද කියලා. Right? Procrastination කියලා කියන්නේ ඒකයි. අපි purposely එහෙම නැත්නම් අපි යම්සි reason එකක් හින්දා මේක පොඩ්ඩක් ප්‍රමාද කරනවා. ඒක අයින් කරන්න. මම මෙතන පොඩි video එකක් දීලා තියෙනවා Tales of Mere Existence. Procrastination. මෙන්න මේ link එකට ගිහින් බලන්න මේ presentation එක එවන්නම්. ෆ්‍රී වෙලාවක මේ link එකට ගිහලා බලන්න procrastination ගැන ඔයාලට හොඳ අදහසක් ගන්න පුළුවන්ගේ. ඒ වගේ YouTube එකට ගියත් ඕන තරම් ඉගෙන ගන්න පුළුවන් material මේ subject එකේ තියෙනවා. මේ මම එක උදාහරණයක් විතරයි දුන්නේ. ඒ හින්දා tomorrow නෙවෙයි do it now. දැන් කරන්න තියෙන පණිවිඩය තමයි එතනදි මම දෙන්න උත්සාහ කරේ. අනිත් එක තමයි අර මම කියවනේ තියෙන ලොකු රාජකාරී බෙදලා බෙදලා කරන්න උත්සාහ කරන්න කියලා. ඒකෙන් අදහස් කරන්නේ ඔයගලන්ට හම් වෙන හැම ඩියුටි එකක්ම තව කෙනෙකුට පවරන්න කියන එක නෙවෙයි. එහෙමත් කට්ටිය ටයිම් මැනේජ් කරන කට්ටිය ඉන්නවා. නේද? දැන් ඔයගලන්ට රාජකාරී ගොඩක් හම්බුනාම ඔයා මේ ටික කරන්න, ඔයා මේ ටික කරන්න, ඔයා මේ ටික කරන්න, ඔයා මේ ටික කරන්න කියලා අන්තිමට Tamanට මුකුත් නැහැ. Taman perfectly ටයිම් මැනේජ් කළා. ඇයි අනිත් කට්ටියට වැඩ දීලා? Right? එහෙම නෙවෙයි. Tamanගේ රාජකාරිය ඇතුලේ Taman ටයිම් එක හරියට මැනේජ් කරන්න, වර්ක් ඇලොකේෂන් එක හරියටම කරන්න. Right? ඒකයි මම කියන්නේ හැමතිස්සෙම later කියන එක switch off කළා, now කියන එක switch on කරන්න. Do it now. එහෙම වුණොත් ඔයගලන්ට අනිවාර්යයෙන්ම ඒ දේ හරියට කරන්න පුළුවන්. තව චූටි ඇක්ටිවිටි එකක් තියෙනවා. අපි මේක ඉවර කරන්න කලින් දැන් ඇත්තටම මිනිත්තු 5යි වෙලාව මම 5ට ඉවර කරන්න ඉතින් තව මිනිත්තු 5ක් 10ක් වැඩි වුණොත් මම ගන්නවා. විනාඩියක් ඇතුළත මේ එක්සයිස් එක අපි කරමු හැමෝම. දැන් එකපාරකට එක්සයිස් එකක් කරානේ. මෙතන ಜಾති හතරක් තියෙනවා. ලාර්ජ් ස්ටෝන්ස්, සෑන්ඩ් තියෙනවා, වැලි තියෙනවා, සොයිල් තියෙනවා, පස් තියෙනවා සහ ස්මෝල් ස්ටෝන්ස් තියෙනවා. පොඩි ගල් කැට තියෙනවා. මම ඔයගලන්ට කියනවා මිනිත්තුවක් ඇතුළත මේ බාල්දිය මේ ಜಾති හතරෙන් පුරවන්න කියලා. ඕගොල්ලෝ ඉස්සෙල්ලම මොනවද දාන්නේ? මට උත්තර දෙන්න මයික් එක අන්මියුට් කරලා නැත්නම් chat box එකේ දාන්න. ඕගොල්ලෝ මොනවද ඉස්සෙල්ලම පුරවන්නේ බාල්දිය? ගල් ටික සර්. large stones large ටික කියන්නේ නයින් ගල්ද ලොකු ගල්ද පොඩි ගල්ද large stone large stone large stone එතකොට ඊළඟට දාන්නේ මොනවද sand soil large stones small stones බර්නඩ් දාන්නේ ඉස්සෙල්ලම sand ඊට පස්සේ soil හරි අපි හරි අපි වැඩි වෙලාවක් ගන්න නැතුව බර්නඩ් කියපු විදිහට පුරවලා බලමුද නයන පොඩ්ඩක් try එකක් දීලා බලමුද දැන් නයනගේ උත්තරේ මම පොඩ්ඩක් පැත්තකින් තියලා බර්නඩ් කියපු විදිහට බාල්දිය පුරවලා බලමුද අපි right දැන් බර්නඩ් කියපු විදිහට අපි ඉස්සෙල්ලම sand දානවා right දැන් බාල්දියට sand පෙරේවා දැන් බාල්දියෙන් එකයි වැලි කොහෙද පස් ටික දාන්නේ බර්නඩ්ට තව බාල්දියක් ඉල්ල ගන්න වෙනවා right එතකොට දැන් බරාට තේරෙනවා දෙන පොඩි වැරදීමක් වුණා කියලා. Yes. Right. අපි නයනගේ උත්තරෙන් පටන් ගමු නයනගේ large stones දානවා කියලා. හරි නයන අපි large stones දැම්මා. ඊට පස්සේ මොනවද දාන්නේ? Small stones. ඇයි එහෙම දාන්නේ? ඊට පස්සේ ඉඩ එනවා නිසා අර soil වලට වැඩි ඒකට යන්න. Right. Okay. Good. Thank you very much. Right. මම අනිත් අයගේ උත්තර තියෙන ඉඳ වෙලාවත් තියෙන මම නයනගේ උත්තරෙන් එතනින් ගන්නම්.
ඉස්සෙල්ලාම අපි බාල්දිර දාන්න ඕනේ large stones. large stones දැම්මහම මේ exercise එක gedaredi කරලා බලන්න. ඉරිද මම දැන් හෙටත් වැඩ ඇති ඔයගොල්ලෝ ඉරිදට නිවාඩුණා බාල්දියක් කරගෙන කරලා බලන්නකෝ. මම කරපු ලෙක්චර් එකේ සාරාංශය තියෙන්නේ මෙතන. summary එක තියෙන්නේ මෙතන. right? large stones එක දාන්න බාල්දියකට ඊට පස්සේ small stones පුරවන්න. අර නයන කිව්වා වගේ large stones දැම්මහම large stones අතරේ ලොකු gaps ඇති වෙනවා. right? මොකද ඒවා එකකට එකක් ගාන්ට කීටුවට හේතු වෙන්නේ නැති හින්දා. අර ඒ හිඩස් වලට small stones දැම්මහම චූටි චූටි බොරළු කැට එහෙම ගිහිල්ලා fill වෙනවා. right? එතකොට ඒ පොඩි පොඩි spaces ඉතුරු වෙන්න පුළුවන්. ඒවට දාන්නේ ඊට වඩා පොඩ්ඩක් particle size එක අඩු එකක්. ඒ තමයි soil. soil අපි සාමාන්‍ය කීතිවල් sand වලට වඩා ටිකක් ලොකු particles තියෙනවා. ඒක ගිහිල්ලා අර අස්සේ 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 හිඩස් ඉතිරිවිලා යනවා. අන්තිමට අපිට පුළුවන් sand දාන්න. ඕක තමයි බලාපොරොත්තු වෙච්ච උත්තරය. මකන්ද මේකෙන් අපිට ගන්න පුළුවන් ලර්නින් එක ටයිම් මැනේජ්මන්ට් වලට අපිට තියෙන ටාස්ක් දවසේ තියෙන ටාස්ක් වලින් බ්ලාස් ස්ටෝන් කියලා කියන්නේ ටාස්ක් එකේ ලොකුකම කියන එක නෙවෙයි අර මම උස්සලා කියපු දේ හයි ප්‍රයොරිටි හයි ඇර්ජන්සි තියෙන ඒවා ඉස්සෙල්ලා ඉවර කරන්න එතකොට ඕගලන්ට වෙලාවක් ඉතුරු වෙනවා ස්මෝල් ස්ටෝන්ස් ඕල් ස්ටෝන්ස් කියලා කියන්නේ හයි ඉම්පෝටන්ස් ලෝ ඇර්ජන්සි ඒවා වෙන්න පුළුවන් ඊට පස්සේ උලන්ට ඉතුරු වෙනවත් ඒක කඩලා තමයි වෙලා විතර වුණොත් එහෙම සොයිල් ටික පුරවන්න පුළුවන් බාල්දිට. ඒ කියන්නේ high urgency low importance ඒවා. අන්තිමට වෙලාව තිබුණොත් සෑන් ටික දාන්නත් පුළුවන්. සෑන් වලට යන්නත් චූටි චූටි ඉඩ ඉතුරු වෙන්න පුළුවන්. වෙලාව තිබුණොත් අර වැදගත්ම කර නැති දෙයක් වුණත් කමන්නේ නැහැ. Tamange hite fun එකට හරි කරන්න. right? ඔන්න ඕකයි time management එකේ secret එක. මෙන්න මේ උදාහරණ හොඳට මතක තියාගන්න. අපි පොඩ්ඩක් බලමු මේ ලෙක්චර් එක ඉවර කරන්න කලින් අපි මේ කතා කරපු දේවල් මේවා අපි කතා කරේ ගොඩාක් තියරි පැත්ත සහ ප්‍රැක්ටිකල් පැත්ත අපි කතා කරා මේවා ඇත්තටම රටවල් වල මම උදාහරණයක් විදිහට ජපානේ ගත්තා රටවල් වල ඇත්තටම ප්‍රැක්ටිස් කරලා තියෙනවා මම මේ උදාහරණ දෙකක් ගන්න ඒවා ඒ රටින් ජපානේ ඔයගොල්ලෝ මේ පුත්කල කවුද කියලා ඇහුවොත් ඔයගොල්ලෝ දැකලා නැතුව ඇති මෙතන ඉන්න කට්ටිය සමහර දැකලා ඇති සමහර දැකලා නැතුව ඇති බහුතරය මෙයාගේ නම කසුව ඉනමෝරි ඉනමෝරි මහත්තයා ඇවිල්ලා ඔයගොල්ලෝ පොඩ්ඩක් බැලුවොත් එහෙම Google කරලා කියෝසෙරා C O Y C E R A කියෝසෙරා කියන කම්පැනි චාම්බර් මෙයා ඒකට වඩා වැදගත් වෙන්නේ මෙයා බාරගත්ත 2010 දී ජපනිස් එයාලයින්ස් 2010 ට කලින් ඇත්තටම ජපනිස් එයාලයින්ස් කියන්නේ ලෝකෙ තිබුණු හොඳම විශිෂ්ට ගණයේ ගුවන් සේවා සමාගම ජපාන් එයාලයින්ස් කියන්නේ රයිට් නමුත් ඒක 2010 වෙනකොට බංකොලොත් වෙලා බින්දුවටම වැටුණා පුව මැනේජ්මන්ට් එකින්ද එතකොට ජපාන් රජය මොකද කියසර ඉනමෝරි මහත්තයා ඇත්තටම විශිෂ්ට ගණයේ කලමනාකරුවෙක් සීනියර් ජේස් කියන්නේ සීනියර් මැනේජර් කෙනෙක් එයා අවුරුදු 77යි ජපාන් රජයාගෙන් ඉල්ලීමක් කරා ඔයා කරුණාකරලා මේක බාර අරගෙන මේ ජපනිස් එයාලයින්ස් පරණ පුරුද්ද අතර ගේන්න කියලා මෙයාට ගියේ මාස 6යි මේ කම්පැනි එක ආපහු ජපාන් ස්ටොක්ස් ස්ටොක් එක්ස්චේන්ජ් එකේ රේටඩ් ආයතනයක් විදියට ගේන මාස හැදුවට එයා මොනවද කරේ එයාගෙන් ඇහුවා මේ ගොඩක් කට්ටිය ඔබ කරපු මැජික් එක මොකද්ද කියලා මේ අවුරුදු 77 මිනිස්සයාගේ එයා කරපු එයා දුන්න උත්තරේ තමයි I have managed effectively the time available with me and with my team එයා කරේ එයාට තිබුණු කාලය ඒ රාජකාරීත් එක්ක කරන්න ඕන කාලය හරියට කළමනාකරණය කරා එක එක්කෙනාට අයිඩෙන්ටිෆයි කරලා රාජකාරී බාර දුන්නා ඒ රාජකාරීට ටයිම් ලයින් එකක් දුන්නා මේ මේ කාලය ඇතුළත ඉවර කරන්න කියලා හැමෝම එකට ඇග්‍රි වෙලා වැඩ කළා මාස 6ක් වෙනකොට ජපනිස් එයාලයින්ස් වලට අර හිටපු තත්ත්වයට එන්න පුළුවන්කම ලැබුණා තවත් උදාහරණයක් ගන්න මෙයා දැකලත් ඇති දැකලත් නැතුවත් ඇති මෙයාවත් සර්ච් කරලා බලන්න මෙයාගේ නම කොනසුකේ මාත්සුෂිට ඔයගොල්ලෝ අහලා ඇති පැනසොනික් මෙයාගේ නම දන්නේ නැති වුණාට පැනසොනික් කියන බ්‍රෑන්ඩ් එක ඔයගොල්ලෝ අහලා තියෙනවා පැනසොනික් කියන බ්‍රෑන්ඩ් එකේ නිර්මාතෘවරයා තමයි කොනසුකේ මාත්සුෂිට මෙයා 1000 මෙයා ඇත්තටම 1876 දී මෙයා අවුරුදු 16ක පොඩි කොළු පැංචෙක් මෙයා ඉස්කෝලේ යන්නේ නැතුව පවුල ගොඩාක් දුප්පත් පවුලක් මෙයා සම්බන්ධ වුණා වෙන ආයතනයක සුපර්වයිසර් වරෙක් විදියට බල්බ් හදන කම්පැනි එක සුපර්වයිසර් කෙනෙක් විදියට මෙයා කොච්චර දක්ෂද කියනවනම් මෙයා හොයාගත්ත පොඩි මෙතඩ් එකක්
එනර්ජි එක වේස් කරන්න නැතුව වේස්ට් එනර්ජි වේස්ට් එක අඩුවෙන් බල්බ් එක නිෂ්පාදනය කරන්න මෙයාට පුළුවන්කම ලැබුණා. මෙයා ඒකත් අරගෙන ගියා එයාගේ සුපර්වයිසර්කට, එයාගේ බොස්කට. බොස් මේක දිහා බැලලා කිව්වා, "තමුසේ මං කියපු වැඩේ කරනවා. පන්විත වැඩ කරන්න නැතුව." එයා එදා ආයතනයෙන් එළියට බැස්සා, ගෙදර ගියා, තමගේ වයිෆ් එක්ක කතා අවුරුදු 16 විවාහය චලුත තමගේ වයිෆ් එක්ක කතා කරලා තමන්ගේ ආයතනයක් පටන් ගත්තා. ඒ ආයතනය තමයි අද ලෝකෙදි ජයන්ට් කම්පැනි එකක් පැනසොනික්. එයාගෙන් ඇහුවා, "යා මීය ගියා දැන් වසර කීපයකට කලින්. මී යන කලින් යා මේ ඉන්ටර්වයුව එකදී ඇහුවා ගොඩක් කට්ටිය එයාගේ සීක්‍රට් එක මොකද්ද කියලා. එයා කිව්වා, "I have two secrets. One is human management. Second one is time management. I have managed my human and time effectively for me to come into this level." In the makeup, AQA management is not a numbers game. It is the work art of working with humans within given time frame. So the case studies they got that the time management had got that ඕගොල්ලන්ගේ රාජකාරි perfectly කරගෙන productive levels වැඩි කරගෙන හැමෝගෙම හොඳ හිතක් දිනාගෙන අපේ task වලට යන්න පුළුවන්. Task එක කියන්නේ company goal එක විතරක් නෙවෙයි personal goals වලට යන්න පුළුවන්. අපිට වරදින තැන තමයි අපි හැමතිස්සෙම දුවන්නේ ඊළඟ කෝච්චිය අල්ලන්න, එහෙම නැතුව දැන් තියෙන කෝච්චිය අල්ලන්න නෙවෙයි. අදින් පස්සේවත් අපි හිතාගමු ඊළඟ කෝච්චිය නෙවෙයි මේ කෝච්චිය අල්ලන්න. ඒක තමයි time management එකේ සමරික. Thank you very much for listening to the lecture. I think you all have enjoyed the lecture. I think you all have participated for some case studies and exercises. So I will be sending the entire presentation. Eka additional marks thiyena, notes thiyena. Oyanta e notes hada ganna puluwa. Then welawa 5:11 man hitapu welawata tha vinadiyak karipuwa. Tha vinadi deka mama denna. Kaata hari gaduwak thiyena na prashna ahanna man uttara denna. හැමෝටම තේරුණාද අත කතා කරපුදේ? තේරුණා සර්. මේක පැය මේක යුනිවර්සිටි එක පැය 6ක විතර සබ්ජෙක්ට් එක මේ ටයිම් මැනේජ්මන්ට් කියන්නේ ලෙක්චර්ස් 4ක 5ක විතර එකක් තමයි මම සමරයිස් කරන්නේ. මොකද මට ඇත්තටම වගකීමක් තියෙනවා ඔයගලගේ ටයිම් එක. මොකද ඔෆිස් එකේ රාජකාරිය ඇතුළත ඔයගොල්ලෝ මේ සහභාගී වෙන්නේ. මම ඒකත් කල්පනා කරලා තමයි දෙන්න ඕනේ උපරිම නොලෙජ් එක දෙන්න උත්සාහ කරේ. අපි සමරයිස් කරොත් ඇත්තටම ටයිම් මැනේජ්මන්ට් කියන්නේ අපි මේ මහා ලොකු මේ රොකට් සයන්ස් වගේ දෙයක් නෙවෙයි. අපිට අපේ එදිනෙදා කරන්න පුළුවන් දෙයක්. චූටි දෙයයි අපේ හිතේ සයිකලොජිකලි හදා ගන්න තියෙන්නේ. අන්න ඒ සයිකලොජිකල් චේන්ජ් එක කරගත්තොත් මේක මහලුක දෙයක් නෙවෙයි. මම අර කියපු හෝම්වර්ක් එක කරලා මට එවන්න. ඔයගලගේ ලිස්ට් එක අර මං කියපු හැමතිස්සෙම ඔයගලගේ ඔෆිස් කිස්සරා ගන්න RAC කියලා රැක් මෙතඩ් එක දාගන්න. ඒක මේසී ඉස්සරහ අලව ගන්න. මැනේජර්ගේ මේසී ඉස්සරහ අලවන්න. මැනේජර්ට ඇහ මොකද්ද මේ RAC කියන්නේ කියලා. මට බෑන්ඩ්ලාද තියෙන්නේ කියලා. එතකොට කියන්නේ නැහැ සර් මේ මේකයි මේකෙන් කියන්නේ කියලා. ඒ නොලෙජ් එක දෙන්න හැමෝටම. එහෙම වුණාම අපිට පුළුවන් වෙයි. මේ දෙමෙ කරන්නේ සුගන්ධි ප්‍රශ්නයක් අහලා තියෙනවද? අත උස්සලා තියෙනවා. ඒක නෝසේ නෝසේ නෝ සෝරි සර්. ආ රයිට් ඕකේ. මොන හරි ප්‍රශ්න තියෙනවද තව මද? ආ නෑ සර්. රයිට් ඕකේ. ප්‍රශ්න නැත්නම් අපි අද ලෙක්චර් එක ඉවර කරමු. Thank you very much for participating. Actually this is a great opportunity for you all. Otherwise you all have to walk down to Colombo and do a course like this, right? We are going to cover all each and every subject where you have to cover. Then අපිට ඉතුරු වෙලා තියෙන්නේ module 1 එකෙන් එක lecture එකයි, module 2 එකෙන් එක lecture එකයි. module 1 එකේ ඉතුරු වෙච්ච lecture එක Dr. Roshan Rajdura අපේ MD sir කරන්නේ. ඒකයි second module 2 එකේ ඊළඟ lecture එකයි. ඒ දෙක මම December මාසේ පළවෙනි සතියේදී ඉවර කරනවා. ඉතින් December මාසේ පළවෙනි සතිය වෙනකොට අපිට modules දෙකක් ඉවර කරන්න පුළුවන්. බය වෙන්න එපා. දැන් හැමෝම කල්පනා කරන December මාසේ පළවෙනි සතිය කියන්නේ accounts ඉවර වෙලා ඉවර කරලා යවන්න තියෙනවා කියලා. මම දන්නවා ඒ කාල සීමාව. ඒක පන්නලා තමයි ඔයගොල්ලන්ගේ classes ගන්න. ඒක ගැන බය වෙන්න එපා. Right? Okay. එතකොට ජනවාරි මාසේ අපි plan කරලා තියෙනවා මුලදිම module number 3 ඉවර කරන්න. ඊට පස්සේ අපිට යන්න තියෙන්නේ වැඩගත්ම modules දෙක. ඒ තමයි finance management සහ managing life. Managing finance and accounting. Right. Okay. Thank you very much for attending and thank you very much, sir. First week of December. Okay. Have a nice. Okay. Thank you. Have a nice weekend, sir. Thank you very much. Okay.